ආයිබෝවන් ළමයි ඔයගොල්ලන් සියලු දෙනා එකතු වෙලා ඉන්නේ අද දවසේදී අපිත් එක්ක ව්‍යාපාර හා ගිණුම්කරන අධ්‍යයන පන්තිමාලාවේ ගිණුම්කරණය මුල සිට උගන්වන පන්තිමාලාවත් එක්ක. ඉතින් පුතේ අද දවසේදී අපි මුලින්ම ගිණුම්කරණය පළවෙනි පාඩමේ ඉඳන් වැඩ ස්ටාර්ට් කරන්නයි යන්නේ. අපි මේ වෙනකොට පළවෙනි පාඩම් 3 අවසන් කරලා තියෙනවා. ව්‍යාපාර අධ්‍යයනයේ 10 වසර පළවෙනි පාඩම් 3 අපි ඉවර කළා. මේ 10 වසර accounting ඒ කියන්නේ 4 වෙනි පාඩම ආරම්භ කරන්නයි සූදානම් වෙන්නේ. මෙතනින් පස්සේ අපි අමුතුම ගමනක් තමයි යන්නේ. ඒ කියන්නේ ගිණුම්කරණයත් එක්ක තමයි අපි මෙතනින් පස්සේ ජීවත් වෙන්නේ. ඒ නිසා ඔබ මෙතනින් පසුව තියෙන සියලුම පාඩම් හරියාකාරව අධ්‍යයනය කරන්න නම් ඔබට මේ ගිණුම්කරණ හැඳින්වීමේ පාඩම පට්ටම වැදගත් වෙනවා. ඒකට හේතුව මේ පාඩමේදී මම අද ඔයාට උගන්වන්න පටන් ගන්නවා මීට පෙරත් මම ඔබට අවස්ථා කීපයකදීම කියලා දුන්නා වගේ වත්කම්, වගකීම්, ආදායම්, වියදම්, හිමිකම් කියන මේ ගිණුම් කරන මූලිකාංග පහ පිළිබඳව මේක ඉගෙනගෙන තියනවා කියන්නේ මාරම වැදගත් ඔයාගේ ඉස්සරහ ගමන යන්න. ඒකට හේතුව මේ ගිණුම්කරණය හැදිලා තියෙන්නේ ප්‍රධාන පදනම නැත්නම් ගිණුම්කරණය හැදිලා තියෙන ප්‍රධානම අත්විවරම තමයි ගිණුම් කරන මූලිකාංග. ඉතින් මේවා ගැන අපි අද දවසේදී අධ්‍යයනය කරමු. ඊට පෙර ආතුව අපි අද ගිණුම්කරණය කියන්නේ මොකක්ද? ගිණුම්කරණයේ අරමුණ මොනවද? ඒ වගේම අපි ඊළඟට කතා කරමු ගනුදෙනු සිදුවීම් කියන්නේ මොනවද? මෙන්න මේ දේවල් අපි සාකච්ඡා කරලා ඊළඟට අපි යමු ගිණුම් කරන මූලිකාංග ගැන. හරි මම එනවා වැඩි වෙලාවක් ගන්නෙ නෑ වෙන දේවල් කතා කරන්න. අපි මුලින්ම පාඩම ස්ටාර්ට් කරමු. මොකද අපිට කාලය ඉතාමත් වටිනා නිසා. හරි. පුතේ ගිණුම්කරණය. දැන් ගිණුම්කරණය කිව්වහම සමහර ළමයි කියනවා ගිණුම්කරණය අර ගණන් හදන එකනේ. නෑ වැරදි. ගිණුම්කරණය කියන්නේ ගණන් හදන එක කියලා ඔයා හිතන් ඉන්නවා නම් ඒක ඔයා පට්ට වැරද්දක් කරන. පුතේ ගිණුම්කරණයේදී කවදාවත් ගණන් හදන්නේ නෑ. ගණන් හදන්නේ ගණිතයේ විෂයනේ. ගිණුම්කරණයේදී හදන්නේ accounts නැත්නම් ගිණුම් තමයි හදන්නේ. ඒ නිසා ඔබ හොඳට මතක තබා ගන්න ගිණුම්කරණයේදී කිසිම වෙලාවක ගණන් හදන්නේ නැහැ. හැබැයි අපි ඉලක්කම් එක්ක අපි සංඛ්‍යා එක්ක යම් කිසි ගනුදෙනුවක් සිද්ධ කරනවා. ඒක ඇත්ත. accounting වලදී අපි ගණන් හදන්නේ නැහැ. නමුත් අපි ඉලක්කම් එක්ක සංඛ්‍යා එක්ක කිසියම් වූ ගනුදෙනුවක් සිදු කරනවා. වැඩි කිරීම, එකතු කිරීම, බෙදීම, අඩු කිරීම ඔන්න ඔය වගේ ගණිත ක්‍රම කීපයක් අපි භාවිතා කළාට මේ ගිණුම්කරණය කියන්නේ ගණන් හදන විෂයක් නම් නෙවෙයි කියලා ඔබ හොඳට මතක තබා ගන්න ඕනේ. එහෙනම් සර් මොකක්ද ඇත්තටම ගිණුම්කරණය කියන්නේ? මෙන්න බලන්න ගිණුම්කරණය. පුතේ ඔයා දන්නවා ව්‍යාපාර ගැන. ඔයා දන්නවනේ දැන් ව්‍යාපාර ගැන. ඔයා 10 වසරේදී හොඳට ඉගෙනගෙන තියෙනවා. දැන් මෙතන සමහර ළමයි ඉන්නවා 11 වසරේ. ඉතින් 11 වසරේ උන් ව්‍යාපාර ඇති වෙනකන් ඉගෙනගෙන තියෙනවා. ව්‍යාපාර නිර්වචනය. ව්‍යාපාරයක් කියන්නේ මිනිස්සුන්ගේ අවශ්‍යතා ඉටු කරන, මිනිස්සුන්ගේ උවමනා ඉටු කරන, ඒ වෙනුවට බහඬ නිපදවන සේවා සපයන ආයතන නේද? ව්‍යාපාර වලින් කරන්නේ මිනිස්සුන්ගේ අවශ්‍යතා, මිනිස්සුන්ගේ තියෙන උවමනා ඉටු කරන එකනේ. ඒ වෙනුවට ව්‍යාපාර මොකද කරන්නේ? ඒ වෙනුවට ව්‍යාපාර බහඬ නිපදවනවා, සේවා සපයනවා. ඕකනේ ව්‍යාපාර කරන්නේ. හරි. ඔන්න ව්‍යාපාරයක් ගැන දැන් ඔබට යම් අදහසක් තියෙනවා. මම දැන් ඔයාට ව්‍යාපාර නිර්වචනය කියලා දෙන්න යන්නේ නැහැ. ඔය වගේ පොඩි අදහසක් ඔයාට ව්‍යාපාර ගැන තේරෙනවා නම් ඇති. ව්‍යාපාරවල බහඬ නිපදවනවා, සේවා සපයනවා. මේවා කරන්නේ මිනිස්සුන්ගේ අවශ්‍යතා උවමනා ඉටු කරන්න. ඕකේ. එතකොට පුතේ මේ ව්‍යාපාර ගැන උනන්දු සෙට් එකක් ඉන්නවනේ. ව්‍යාපාරවල මොකද වෙන්නේ? ව්‍යාපාර මොනවද කරන්නේ? මේ ව්‍යාපාරේ කොහොමද දැන් පවත්වාගෙන යන්නේ? ඒ වගේ ව්‍යාපාරය ගැන උනන්දු වෙන, ව්‍යාපාරය ගැන හොයලා බලන සෙට් එකක් ඉන්නවා. කවුද අපි ඒගොල්ලන්ට කියන්නේ? ඔයගොල්ලන් දන්නවා. ඔයගොල්ලන් ඒක නියමටම දන්නවා. ඇල්මැති පාර්ශව. අර ව්‍යාපාරයක් මොකද කරන්නේ? ව්‍යාපාරවල මොනවද වෙන්නේ කියලා හොයලා බලන සෙට් එකට කියනවා ඇල්මැති පාර්ශව. ඔයාටත් ඉන්නවා ඒ වගේ අය. ඔයාගේ දෙමව්පියෝ, ඔයාගේ සහෝදර සහෝදරියෝ, නෑදෑයෝ. දැන් බලන්න ප්‍රතිඵල ආවහම වැඩිපුරම උනන්දු වෙන්නේ ඔයාගේ නෑදෑයෝනේ. නේ ගෙදර අයටත් වඩා. ඒකනේ. ඒ නිසා ඔයා ගැන උනන්දු වෙන එක කට්ටියක් තමයි නෑදෑයෝ. ඒ වගේම ගෙදර අම්මා තාත්තා, පවුලේ උදවිය, සහෝදර සහෝදරියෝ, අසල්වැසියෝ, යහළුවෝ, ගුරුවරු
මේ වගේ ඔයා ගැන උනන්දු වෙන කට්ටියක් ඉන්නවා. ඒගොල්ලන්ටත් පුළුවන් අපිට ඕනනම් කියන්න ඇල්මැති පාර්ශව කියලා. හරිද? දැන් ඔයා සමහර වෙලාවට පන්ති යනකොට බලාගෙන ඉන්නව වැටයිනට වෙලා. කොහෙද මේ ළමයා යන්නේ? ඔයා ටිකක් පරක්කු වෙලා හවස්වරු එනකොට හයින හවස් වෙලා නේද? කොහෙද ගියේ? ඔයාගෙන් විස්තර අහනවා. ඔයා කියන්න එපා ඒගොල්ලන්ට කේලම් හොයන අය කියලා. ඒගොල්ලන්ට කියන්නේ ඇල්මැති පාර්ශව කියලා. යනකොට ඇල්මැති පාර්ශව කියලා පොඩ්ඩක් අතවනාගෙන එහෙම ගියාට කමක් නැහැ. හරිද? ඒ තමයි ඇල්මැති පාර්ශව. ඔයා ගැන උනන්දු වෙන හොයලා බලන කට්ටිය. ඒ වගේ ව්‍යාපාරයකත් ඉන්නවනේ පුතේ. මේ බලන්න ව්‍යාපාරයකත් ඉන්නවා. ගොඩක් අය ඉන්නවා. අයිතිකරුවෝ ඉන්නවා, සේවකයෝ ඉන්නවා, කළමනාකරුවෝ ඉන්නවා. නේ මූල්‍ය ආයතන, ඒ වගේම ණය හිමියෝ, නේ ගනුදෙනු කරුවෝ. ඇයි රජයත් ව්‍යාපාර ගැන උනන්දු වෙනවා. මෙන්න ව්‍යාපාර ගැන උනන්දු වෙන පාර්ශව අපි ඒගොල්ලන්ට කියනවා ඇල්මැති පාර්ශව කියලා. හරි. දැන් පුතේ හොඳ රහගස්සට පොඩ්ඩක් කියන්නකෝ කවුද වැඩියෙන්ම උනන්දු වෙන්නේ කියලා. දැන් ඇල්මැති පාර්ශව ගොඩක් ඉන්නවනේ. එතනින් කවුද ව්‍යාපාරයට වැඩිපුරම උනන්දු වෙන්නේ? පුළුවන් නම් කියන්න. වැඩිපුරම උනන්දු වෙන්නේ අයිතිකරු. ඔව් ඉතින් අයිතිකරු තරම් වෙන කවුරුත් උනන්දු වෙන්නේ නැහනේ. දැන් ඔයා ව්‍යාපාරයක් පටන් ගත්තාම පුතේ අල්ලපු ගෙදර කෙනාද ඔයාගේ ව්‍යාපාරය ගැන වැඩිපුරම උනන්දු වෙන්නේ? නෑ ඔයා තමයි. නිදි මරාගෙන නේ නින්දකුත් නෑ. සමහර අය ව්‍යාපාරේ හෙට උදේට ඕපන් කරන්න ඕනේ. බහන්න විකුණනවා. ඒව ගැන හැමතිස්සෙම හිතනවා. ව්‍යාපාරේ වැහුවට පස්සෙත් ඔළුවේ තියෙන ව්‍යාපාරය ගැන. ඒ තරමට අයිතිකරුවා ව්‍යාපාරය ගැන හිතනවා. දැන් මම ගත්තොත් මගේ රස්සාව ටියුෂන් කරන එකනේ. ඉතින් මම පන්ති කරනවා, රැයට පේපර්ස් හදනවා, ආයි හෙට උදේට මොකද්ද කරන්න කියලා වැඩසටහන සූදානම් කරගන්නවා. හෙට කොහොමද පන්ති දාගන්නේ? ළමයින්ට මොනවද දෙන්න ඕන පේපර්ස්? අන්න ඒ වගේ මම කරන වැඩ ගැන ફોකස් වෙනවා. ඒ වගේම අයිතිකරුවත් ව්‍යාපාර ගැන පට්ට උනන්දුයි. අයිතිකරුවා තමයි මේ ඇල්මැති පාර්ශවයන්ගෙන් වැඩිපුරම උනන්දු වෙන කෙනා. මොන මතක තියාගන්න. අනිත් අයත් උනන්දු වෙනවා. හරි. මොකටද පුතේ මේගොල්ලන් ව්‍යාපාරය කෙරෙහි උනන්දු වෙන්නේ? අන්න ඒක පුළුවන් නම් කියන්න. ඇයි මේගොල්ලන් ව්‍යාපාරය කෙරෙහි උනන්දු වෙන්නේ? එක වචනෙන් කියන්න. තීරණ ගන්න. තීරණ ගන්න. මොනවද සර් තීරණ ගන්න? මොනවද සර් ඒගොල්ලන් ගන්න තීරණ? ඇයි පුතේ අයිතිකරුවා මේ ව්‍යාපාරයට මුදල් දානවද නැද්ද? මේ ව්‍යාපාරයෙන් මට ප්‍රමාණවත් ලාභයක් ලැබෙනවද නැද්ද? මම මේ ව්‍යාපාරය තව කරගෙන යනවද නැද්ද? සේවකයෝ මේ ව්‍යාපාරයෙන් මට සාධාරණ වැටුපක් ලැබෙනවද නැද්ද? කළමනාකරුවෝ මගේ රස්සාවේ තව උසස් වීමක් ලැබෙවිද නැද්ද? ණය හිමියෝ ණය දෙනවද නැද්ද? බැංකුත් ඒ වගේ මේ ව්‍යාපාරයට ණය දෙනවද නැද්ද? ඒතර රජය මොකටද උනන්දු වෙන්නේ? ඇයි රජය උනන්දු වෙන්නේ? බද්දක් ගන්නවද නැද්ද? අන්න එක එක පාර්ශව අපේ ව්‍යාපාරයේ කෙරෙහි උනන්දු වෙන්නේ අපේ ව්‍යාපාරය පිළිබඳ මොනව ගන්නද පුතේ? තීරණ ගන්න. එහෙනම් දැන් මේ අහගන්න මම මේ නිර්වචනය ගොඩනගන්නේ ව්‍යාපාරයක් තියෙනවා. ඒ කෙරෙහි ඇල්මැති පාර්ශවයන් ටිකක් ඉන්නවා. ඒගොල්ලන්ට තියෙනවා තීරණ ගන්න. තීරණ ගන්න නම් මොනවද බං ඕනේ? අපි මොනව මත පිහිටලද තීරණ ගන්න? දැන් හිතන්නකෝ ඔයා අද පන්තියකට ආවේ. පන්තියක් නිකන් ඔහේ යන ගමන් Zoom link එකක් ඇඟේ වැදුනා. ඒ නිසා ක්ලික් කරා ආවා. එහෙමද? නෑනේ. ඔයා මේක දැක්ක මොකක් හරි WhatsApp group එක ඔයාගේ share වෙනවා. අද පන්තියක් තියෙනවා නොමිලේ. ගියා නම් හරි 7ට අන්න තොරතුරු ලැබුණා. ඔයාට තොරතුරක් ආවා. WhatsApp message එකක් ආවා. ඔයා ඒකෙන් තමයි ආවේ. එහෙනම් තීරණ ගන්න තොරතුරු මත. ගෙවල් ගාව පෙට්‍රල් ෂෙඩ් එකට අන්න බවුසරයක් ඇවිල්ලා 95 ටක් ගාලා දුවන zoom එකක් කට් කරලා නේ තොරතුරු ලැබිච්ච ගමන් ඔයා ක්‍රියාව දක්වනවා. එහෙනම් අපේ ජීවිතේ අපි තීරණ ගන්න පුතේ තොරතුරු මත. ඒක හොඳට මතක තියාගන්න. එහෙනම් තීරණ ගන්න අවශ්‍ය වෙනවා තොරතුරු. එහෙනම් පුතේ ගිණුම්කරණය කියන්නේ බං මෙන්න මේ තොරතුරු සැපයීමේ ක්‍රියාවලිය. ගිණුම්කරණය කියන්නේ මේ අවශ්‍ය තොරතුරු සැපයීමේ ක්‍රියාවලියට. එහෙනම් ගිණුම් කරන නිර්වචනය බලන්න. හරි ලේසි මේ බලන්න. ව්‍යාපාරයක් තියෙනවා. ඒ ව්‍යාපාරයේ කෙරෙහි උනන්දු වෙන පාර්ශව ඉන්නවා. ඒගොල්ලන්ට කියනවා ඇල්මැති පාර්ශව. මෙන්න ව්‍යාපාරයක් තියෙනවා. ඇල්මැති පාර්ශව ඉන්නවා. ඒගොල්ලන්ට තීරණ ගන්න ඕනේ.
තීරණ ගන්න තොරතුරු ඕනේ. ඒ තොරතුරු සපේන විෂය, ඒ තොරතුරු සපේන ක්‍රියාවලිය අපි කියනවා පුතේ ගිණුම්කරණය කියලා. එහෙනම් දැන් ඔයාලට පැහැදිලි ඇති. ගිණුම්කරණයේදී වෙන්නේ මොකක්ද? ව්‍යාපාරයේ සිදුවෙන හැම ගනුදෙනුවක්ම හැම සිදුවීමක්ම ලස්සනට පොත්වල ලියලා නේද? ඊට පස්සේ හදනවා රිපෝට්ස්, වාර්තා හදනවා. ඒ වාර්තා මොකද කරන්නේ ඊළඟට? අර තොරතුරු අවශ්‍යයට දෙනවා. දැන් උදාහරණයක් මේ ව්‍යාපාරය කියලා හිතන්න. මේ ව්‍යාපාරයේ බඩු විකුණනවා, බහඬ ගන්නවා, ණය ගෙවනවා, ওই වගේ විවිධාකාර ගනුදෙනු සිදුවීම් වෙනවා. මේ ගනුදෙනු සිදුවීම් මේගොල්ලන් පොත්වල ලස්සනට ලියනවා. ලියලා ඉවර වෙලා අයිතිකරුවා ඇවිල්ලා ඇහුවොත් ලාභය කීයද? ටක් ගාලා රිපෝට් එක දෙනවා. දුන්නට පස්සේ ඒක බලලා අයිතිකරු තීරණය කරනවා. රජය ඇවිල්ලා අහනවා ඕගොල්ලන්ගේ ලාභය කීයද? අපිට බදු ගණනය කරන්න. ටක් ගාලා රිපෝට් එක දෙනවා. අපිට පුතේ හැම ගනුදෙනුවක් සිදුවීමක්ම අපේ හිතේ තියාගන්න බෑනේ බං. ව්‍යාපාරයේ සිද්ධ වෙන හැම එකක්ම අපිට පුළුවන් ද හිතේ තියාගන්න, මතකයේ තියාගන්න? බෑ. ඒ නිසා අපිට සිද්ධ වෙනවා මේවා ක්‍රමානුකූලව ගිණුම් පොත්වල සටහන් කරන්න. මතක තියාගන්න. ඒ නිසා හොඳට මතක තියාගන්න accounting වලදී අපි හැම ගනුදෙනුවක් සිදුවීමක්ම පොත්වල ලියලා වාර්තා හදලා ඒ වාර්තා තමයි තොරතුරු අවශ්‍යයට දෙන්නේ. එහෙනම් දැන් ඔබට ගිණුම්කරණය පිළිබඳ හොඳ අදහසක් ඇති. එහෙනම් සර් නිර්වචනය පෙන්නවා මේ රූප සටහනෙන්ම නිර්වචනය කියන්න පුළුවන්. ව්‍යාපාරයක් තියෙනවා, ඇල්මැති පාර්ශව ඉන්නවා නේ? ඇල්මැති පාර්ශව ඉන්නවා. ඒගොල්ලන්ට තීරණ ගන්න ඕනේ. ඒකට තොරතුරු ඕනේ. තොරතුරු සපේන ක්‍රියාවලිය ගිණුම්කරණය. පහසුයිනේ. එහෙනම් අපි ලියනවා ගිණුම්කරණයේ නිර්වචනය මෙන්න මෙහෙම. අහගන්න, අහගෙන ලියාගමු. ව්‍යාපාරයක් පිළිබඳව ඇල්මක් දක්වන්නා වූ පාර්ශවයන්ට ඔවුන්ගේ තීරණ ගැනීමට වැදගත් තොරතුරු සැපයීමේ ක්‍රියාවලිය. හරි ලේසි. පහසුයි. හරි. ලියාගමු. ලියාගෙන මේ රූප සටහන දාගමු. ෂෝට් නෝට් එකක් වගේ ටක් ගාලා මේකෙන් ඔලුවට යනවා. හරි. ටක් ගාලා ලියාගන්න ලස්සනට. හරි. ටියුට් එක ටියුට් එක තියෙන අය ටියුට් එක ලියන්න. මම අනිත් එක PDF දැම්මා. ඔය ෆ්‍රී ගෲප් ඔක්කොටම ගැහුවා. හරිද? ෆ්‍රී ගෲප් ඔක්කොටම ගහලා තියෙන්නේ. ගහලා නැත්නම් ඉස්සරහට වදි. හරිද? හරි. ටියුට් එක දාලා තියෙන අවශ්‍යයි ඉන්නවනම් ටියුට් එක ගන්න පුළුවන් ගෲප් එකෙත් ඇති. අනිත් අය කොලේ ලියා ගන්න ලස්සන නෝට් එක ලියා ගන්න. ව්‍යාපාරයක් පිළිබඳව ව්‍යාපාරයක් ගැම්මෙන් ගැම්මෙන් ලියන්න ඕන. සමහර අය මලානික වෙලා. හරි. ව්‍යාපාරයක් පිළිබඳව ඇල්මක් දක්වන්නා වූ පාර්ශවයන්ට මේ බලන්න. ව්‍යාපාරයක් පිළිබඳව ඇල්මක් දක්වන්නා වූ පාර්ශවයන්ට ඔවුන්ගේ තීරණ ගැනීමට වැදගත් තොරතුරු සැපයීමේ ක්‍රියාවලිය ව්‍යාපාරයක් පිළිබඳව ඇල්මක් දක්වන්නා වූ පාර්ශවයන්ට ඔවුන්ගේ තීරණ ගැනීමට වැදගත් තොරතුරු සැපයීමේ ක්‍රියාවලිය ගිණුම්කරණය වේ. පැහැදිලිනේ? සර් පෙන්නුවා ලස්සනට. හරිද? හැමෝටම තේරුණාද කියන්නකෝ? ඕකේද? හරි. එහෙමයි. ව්‍යාපාරයක් පිළිබඳව ඇල්මක් දක්වන්නා වූ පාර්ශවයන්ට මේ බලන්න ඇල්මක් දක්වන්නා වූ පාර්ශවයන්ට ඔවුන්ගේ තීරණ ගැනීමට වැදගත් තොරතුරු සැපයීමේ ක්‍රියාවලිය ගිණුම්කරණය වේ. හරි. දැන් අපි කතා කරනවා ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ ගැන. පුතේ මම ඔයාලට ප්‍රධාන අරමුණ උගන්වන්නේ. ඇයි? ප්‍රධාන අරමුණයි නිර්වචනයයි දෙකම එක සමානයි. ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණයි නිර්වචනයයි දෙකම එක සමානයි. ඒ කියන්නේ නිර්වචනයේම ප්‍රධාන අරමුණ ලිව්වොත් ලකුණු ලැබෙනවද? ඔව් ලැබෙනවා. හැබැයි ඒක ඒ විදිහටම ගෙඩි පිටින්ම ලියන්නේ නැහැ. චූට්ටක් වෙනස් කරලා ලියනවා. හරිද? ඒ කියන්නේ මේකනේ බං. දැන් ඇයි අපි accounting කරන්නේ? හිතහන්කෝ දැන් අපි ව්‍යාපාරයක් කරන චූටි ව්‍යාපාරයක් කරනවා. ඇයි අපි මොකටද accounting කරන්නේ? දැන් මම කිව්වා accounting කරන්නේ අපේ මේ ව්‍යාපාරයට ඇහැ ගහගෙන ඉන්නවනේ සෙට් එකක්. අයිතිකරුවෝ, කළමනාකරුවෝ, සේවකයෝ ඔය වගේ සෙට් එකක් ඇහැ ගහගෙන ඉන්නේ. මොකද වෙන්නේ? මොනවද කරන්නේ කියලා. උන්ට තොරතුරු ඕනේ අපේ. ඒ තොරතුරු දෙන්නනේ අපි accounting කරන්නේ.
එහෙනම් accounting කරන එකේ ප්‍රධාන අරමුණ අරුන්ට තොරතුරු දෙන එකනේ. නේ accounting කරන්නේ උන්ට තොරතුරු දෙන්න නම් accounting කරන එකේ ප්‍රධානම අරමුණ තොරතුරු සැපයීම වෙන මොකුත් නෙවෙයි. එහෙනම් ගිණුම්කරණයේ නිර්වචනයයි ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණයි දෙකම එක සමානයි. ආයි වෙන වෙනම පාඩම් කරන්න එපා. හරිද? සර් ඔයාට කිව්වා මේ බලන්න නිර්වචනය මොකද්ද නිර්වචනය කිව්වේ? ව්‍යාපාරයක් තියෙනවා. ඇල්මැති පාර්ශව ඉන්නවා. හරිද? උන්ට තීරණ ගන්න ඕනේ. ඒකට තොරතුරු ඕනේ. ඒ තොරතුරු ලබා දෙන ක්‍රියාවලිය ගිණුම්කරණය. එහෙනම් සර් කිව්වා ව්‍යාපාරයක් ගැන ඇල්මක් දක්වන පාර්ශවයන්ට තීරණ ගැනීමට වැදගත් තොරතුරු සැපීමේ ක්‍රියාවලිය ගිණුම්කරණය වේ කියලා කිව්වා. හරිනේ? ඕකේ. මේ අහගන්නකෝ. දැන් සර් ඊළඟට කියන්නේ ප්‍රධාන අරමුණ. ප්‍රධාන අරමුණ සර් කියනවා ආයි පාඩම් කරන්න එපා. නිර්වචනයේ තියෙනවනේ. ඒක ලියන්න පුළුවන්. ඇයි අපි බලන්නකෝ මම ආයිත් කියන්නේ මේ අහගන්න. දැන් අපි දන්නවා අපි මේ පොත්වල ගනුදෙනු ලියලිය මේ accounting කරන්නේ ඇයි? පොත්වල ගනුදෙනු ලියලා ගිණුම් ගහලා දැන් සමහර අය 10 වසරේ වුණාට කොහේ හරි පන්තිවල හරි ඉස්කෝලේ හරි මොනවා හරි accounting ටිකක් කරලා ඇතිනේ. හරිද? දැකලා තියෙනවනේ නේ. ගිණුම් ගහලා ඒවා බැලන්ස් කරලා රිපෝට්ස් වාර්තා වගේ එක ඒවා හදලා මේ මොකටද මේවා කරන්නේ? නිකන් ඉන්න බැරි කමට. කිචි වගේ නොකර හිටියොත් කිචි. ඒ නිසා කරනවා. නෑ එහෙම නෙවෙයි. අපි මේවා කරන්නේ මේ වාර්තා හදන්නේ අපේ මේ තොරතුරු ඕන සෙට් එකක් ඉන්නව නෙමෙයි. ඒගොල්ලන්ට තොරතුරු දෙන්න කරන්නේ. එහෙනම් පුතේ ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණක් තොරතුරු අවශ්‍යයට තොරතුරු ලබා දීම. ලියා ගන්න බය නැතුව ලස්සනට ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ කියලා. ලියා ගන්න ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ කියලා. ලියා ගන්න ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ කියලා. ලියා ගන්න ප්‍රධාන අරමුණ. ඒ යටතේ ලියා ගන්න ව්‍යාපාරයක් ගැන හොඳට අහගන්න ඕනේ මුලින්ම අධ්‍යාපනයේ. ඊට පස්සේ දැන් අපි කලින් දවස්වල බිට්කොයින්ස් ගැන කියලා දුන්නා, කළු සල්ලි සුදු කරන ඒවා ගැන කියලා දුන්නා, විෂය බාහිර ඒවාත් අපි කියලා දුන්නා. හොඳේ. accounting වලට වැදගත් නොවුනට ඔයා කොමර්ස් කරන ළමෙක් වශයෙන් දැනගෙන ඉන්න ඕනේ බා. නැත්තම් වැඩක් තියෙනවා. හරිද? ඒ නිසා නිකන් පොතේ ගුරෙක් වෙන්න එපා. මං පොතේ ගුරෙකුත් නෙවෙයි. ඔයා පොතේ ගෝලයෙකුත් වෙන්න එපා. අපි මේ විෂය ප්‍රායෝගික විෂයක්. අපි මේක හරි ලස්සනට ඉගෙන ගන්න ඕනේ. නිකන් මේ පොතේ තියෙන එක පාඩම් කරන්න පන්ති යන්න ඕනේ නැහැ. ඒක පාඩම් කළා ඔයාලට ඒකක් ගන්න පුළුවන්. හරිද? හරි. එහෙනම් ලියා ගන්න ලස්සනට ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ ව්‍යාපාරයක් පිළිබඳව උනන්දුවක් දක්වන පාර්ශවයන්ට උනන්දුවක් දක්වන පාර්ශවයන්ට 300 ෆුල් ගියොත් ආයෙ එන්න වෙන්නේ නැහැ. 300 ලින්ක් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. හරිද? හරි. ව්‍යාපාරයක් පිළිබඳව උනන්දුවක් දක්වන පාර්ශවයන්ට ව්‍යාපාරයක් පිළිබඳව උනන්දුවක් දක්වන පාර්ශවයන්ට ඔවුන්ගේ ආර්ථික තීරණ ගැනීමට ඔවුන්ගේ තීරණ ගැනීමට ව්‍යාපාරයක් පිළිබඳව උනන්දුවක් දක්වන පාර්ශවයන්ට ඔවුන්ගේ තීරණ ගැනීමට වැදගත් තොරතුරු සැපයීමේ ක්‍රියාවලිය අපි කියවනේ ගිණුම්කරණය කියලා. ලියාගන්න. ඒ විදිහටම ව්‍යාපාරයක් පිළිබඳව උනන්දුවක් දක්වන පාර්ශවයන්ට ඔවුන්ගේ තීරණ ගැනීමට වැදගත් තොරතුරු සැපයීම ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ වේ. තොරතුරු සැපයීම ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ වේ. ලියාගන්න. තොරතුරු සැපයීම ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ වේ. ව්‍යාපාරයක් පිළිබඳව උනන්දුවක් දක්වන මේ ව්‍යාපාරයක් පිළිබඳව උනන්දුවක් දක්වන පාර්ශවයන්ට තීරණ ගැනීමට වැදගත් තොරතුරු සැපයීම ගිණුම්කරණයේ ප්‍රධාන අරමුණ වේ. හරි. ඕකේ. දැන් යමු අනිත් අරමුණ වලට. පුතේ ඊළඟට දැන් අපි කතා කරන්න යන්නේ ගිණුම්කරණයේ අවශ්‍යතා. ගිණුම්කරණයේ අවශ්‍යතා නැත්නම් ගිණුම්කරණයේ අරමුණු. ඒ කියන්නේ ලියා ගන්නකො මාතෘකාව සුපිරියට කියලා දෙන්න. ආයි නෑ වන් ෂොට් එකෙන්ම මතක හිටි. ලියා ගන්න ගිණුම්කරණයේ අවශ්‍යතා ඉරක් ගහලා අරමුණු. ගිණුම්කරණයේ අවශ්‍යතා ඉරක් ගහලා ලියන්න අරමුණු. ගිණුම්කරණයේ අවශ්‍යතා ඉරක් ගහලා ලියන්න අරමුණු. අවශ්‍යතා ඉරක් ගහලා ලියන්න අරමුණු. අහගන්න. පුතේ දැන් ගිණුම්කරණය කරන්නේ ප්‍රධානම හේතුව තොරතුරු දෙන්න කියලා අපි දැන් කිව්වනේ. ඒක තමයි ප්‍රධාන අරමුණ. දැන් කතා කරන්නේ අනිත් අරමුණු. හරි. මට කියන්නකෝ මෙහෙම.
ඔයා ව්‍යාපාරයක් කරනවා. ඔයා කැමතිම මේ ව්‍යාපාරය මොකක් දැනගන්නද කියන්නකෝ. ඔයා ව්‍යාපාරයක් කරනවා නම් ඔයා පට්ටම කැමති මේ ව්‍යාපාරය මොකක් දැනගන්නද? ඔයා පට්ටම කැමති ව්‍යාපාරය මොකක්ද? ලාභය. දැන් ළමයට හිතෙන්න පුළුවන් ඇයි මේ තරම් ලාභෙට කැමති? අපි ඒකත් පොඩ්ඩක් එහාට ගිහිල්ලා කතා කරමු. දැන් මම දැකලා තියෙනවා ගුරුවරු උගන්වනවා පන්ති කාමරවල උගන්වනවා. හොඳට උගන්වනවා. මම වගේම තමයි අනිත් ගුරුවරුත් හොඳට මහන්සි වෙලා සුපිරියටම උගන්වනවා. මම දැකලා තියෙනවා. YouTube එකේ දැකලා තියෙනවා. මම හිතන්නේ හැම ටියුෂන් ගුරුවරයෙක්ම හොඳට උගන්වනවා. ඒගොල්ලන්ගේ ක්‍රම ශිල්ප භාවිතා කරන ක්‍රමවේද පැහැදිලි කිරීම උදාහරණ ඒවා එකිනෙකට වෙනස් වැඩපිළිවෙල වෙනස්. නමුත් මම දකින විදිහට හොඳට උගන්වන හැම ගුරුවරයෙක්ම. හරි. අහගන්නකෝ. එතකොට නමුත් මම දැකලා තියෙන දැන් හැම ගුරුවරයෙක්ම කියනවා ව්‍යාපාරයක ප්‍රධානම දේ ලාභ ලබන එක. ඇයි අපි බලාපොරොත්තු වෙන්නේ ලාභම? අන්න ඒකට පොඩි උත්තරයක් දෙන්න මොකට. ඇයි ලාභම බලාපොරොත්තු වෙන්නේ? ලාභ බලාපොරොත්තු වෙන්න හේතුවක් තමයි මෙන්න මේක. මොකද්ද? පුතේ අපි මේ ව්‍යාපාර කරන්නේ අපේ සම්පත් කැප කරලා. අපේ ඉතිරි කිරීමේ ගිණුමේ තියෙන සල්ලි ටික දාලා තමයි මේ බිස්නස් එක පටන් ගත්තේ. එහෙම නැත්නම් කොහෙන් හරි ණයක් අරගෙන තමයි මේ ව්‍යාපාරේ පටන් ගත්තේ. මගේ account එකේ සල්ලි ටික මම මේ බිස්නස් එකට දැම්මනම් මගේ account එකේ මගේ බැංකු ගිණුමේ තියෙන සල්ලි ටික මේ බිස්නස් එකට දාලා නම් මම බිස්නස් එක පටන් ගත්තේ බං. මට මේ සල්ලි ටික account එකේ තියෙද්දි අර ලැබිච්ච පොලිය දැන් ලැබෙන්නේ නැහනේ. නේද? පැහැදිලි නේද? මගේ සල්ලි ටික account එකේ තියෙනකොට මට පොලියක් ලැබුණානේ. ඒ පොලිය දැන් ලැබෙන්නේ නැහැ. ඇයි ඒ සල්ලි ටික අරගෙන මම බිස්නස් එකට දැම්මන්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා අර account එකේ තිබුණට වඩා වැඩි පොලියක්. අර ඒකේ ලැබුණානේ මට පොලියක්. ඒ පොලියට වඩා වැඩි ලාභයක් මේකෙන් ලැබෙයි කියලා. මං සාධාරණද නැද්ද කියන්නකෝ ඔයා. ඒක සාධාරණද නැද්ද? සාධාරණයිනේ බං. මගේ account එකේ තියෙනකොට 110ක් හරි 120ක් හරි පොලියක් මට ලැබුණා නම් ඉතින් ඔය සල්ලි ටික අරගෙන මම බිස්නස් එකට දැම්මහම අර පොලිය මට නැති වෙනවනේ. ඉතින් මේ බිස්නස් එකෙන් ඒ පොලියට වඩා වැඩි ලාභයක් ලැබෙන්නේ නැහැ. නැත්නම් ඉතින් බිස්නස් කරන එකේ තේරුමක් නැහැනේ. සල්ලි ටික බැංකු ගිණුමේ තිබ්බනම් ඉවරයි. දැන් පැහැදිලිද ඇයි මිනිස්සු ලාභ බලාපොරොත්තු වෙන්නේ කියලා? දෙවෙනි හේතුව. එක්ක අපි මේ ව්‍යාපාර කරන ණය ගන්නවා. ඒ අපිට ණය දෙන අය නිකන් ණය දෙන්නේ නැහනේ. උන් අපෙන් පොලියක් ගන්නවා. ඉතින් අපි ණය අරගෙන මේ ණය ව්‍යාපාර වලට යෙදුවට පස්සේ අපි බලාපොරොත්තු වෙනවා මේවට ප්‍රතිලාභයක්. මොකද අර ණය වලට පොලිය ගෙවන්නත් ඕනේ අපි. එහෙනම් ඔබට පැහැදිලිද ව්‍යාපාර කරන අය ලාභ බලාපොරොත්තු වෙන්නේ ඇයි කියලා? තමන්ගේ සම්පත්, තමන්ගේ කාලය මේ ව්‍යාපාර වෙනුවෙන් යොදවලා තියෙනවා. ඒ නිසා ව්‍යාපාරයෙන් අපිට ප්‍රමාණවත් ප්‍රතිලාභ ලැබෙන්න ඕනේ. එහෙනම් ව්‍යාපාර කරන හැමෝම කැමති ලාභය දැනගන්න. ඔබ දන්නවද ලාභය ගණනය කරන්න පුළුවන් accounting වලින් විතරයි. ලාභය හොයන විදිය කියලා දුන්නේ ලූකා පැසියෝලි විතරයි. ඇල්බර්ට් අයින්ස්ටයින්වත් අයිසෙක් නිව්ටන්වත් හරිද? පයිතගරස්වත් කියලා දුන්නේ නැහැ පුතේ. වෙන කවුරුත් කියලා දුන්නේ නැහැ. ලූකා පැසියෝලි accounting වලින් විතරයි ලාභය හොයන විදිය කියලා දුන්නේ. ඒ නිසා ඔයා වෛද්‍යවරයෙක් වුණොත් දවසක, ඔයා දවසක ඉංජිනේරුවරයෙක් වුණොත්, ඔයාටම කියලා පොඩි ව්‍යාපාරයක් පටන් ගත්තොත් ඔයාට සිද්ධ වෙනවා ලාභය හොයන්න accounting වලින්. ඔයාට එදාට ඒක තේරෙන්නේ නැත්නම් ඔයාට සිද්ධ වෙනවා අපි වගේ accounting දන්න expert කෙනෙක්ව වැඩට ගන්න. අපි නම් ඉන්නේ වෙන කාවරි ගන්න වෙනවා. හරිද? පැහැදිලිද? එහෙනම් ව්‍යාපාර කරන හැමෝම ලාභය දැනගන්න කැමති නේද? ලාභය ගණනය කරන්නේ accounting වලින්නේ. එහෙනම් අපි මේ accounting කරන්න එක හේතුවක් තමයි ව්‍යාපාරය මොකක් ගණනය කරන්නද? ව්‍යාපාරේ මොකක් ගණනය කරන්නද? ලාභය ගණනය කරන්න. එහෙනම් ලියන්න එපා. මම ලියන්න අවස්ථාව දෙන්නම්. එහෙනම් දැන් ඔබට පේනවා ලාභය. නැත්නම් අපි මේකට කියනවා පුතේ මෙහෙයුම් ප්‍රතිඵලය කියලා. ලාභය කියනවා නැත්නම් මෙහෙයුම් ප්‍රතිඵලය. ඒකට හේතුව බං ලාභ තිබුණොත් විතරයිනේ අපි ව්‍යාපාර ඉස්සරහට කරගෙන යන්නේ. ලාභ නැති ව්‍යාපාර කරලා වැඩක් තියනවද? නෑනේ. ලාභ තියනවා නම් ඉස්සරහට කරනවා. පාඩු නම් වහලා දානවනේ. එහෙනම් ව්‍යාපාරේ ඉස්සරහට කරනවද නැද්ද කියලා තීරණය කරන්න අපිට ලාභය ඕනි. ලාභය ගණනය කරන්නේ accounting වලින්. එහෙනම් accounting තියන්නේ අපි ව්‍යාපාරයක හේතුවක් තමයි ලාභය ගණනය කිරීම. මෙන්න දෙවෙනි එක. මූල්‍ය තත්වය ගණනය කිරීම. මූල්‍ය තත්වය ගණනය කිරීම. නැත්නම් ව්‍යාපාරයේ මූල්‍ය තත්වය දැන ගැනීම. මොකද්ද සර් මූල්‍ය තත්වය කියන්නේ? අම්මට කියන්නකෝ ඇත්තටම මොකද්ද මූල්‍ය තත්වය කියන්නේ?
මම දැකලා තියෙනවා හැමෝම කතා කරනවා මූල්‍ය තත්ත්වය කියලා. මොකද්ද මූල්‍ය තත්ත්වයෙන් පෙන්වන්නේ? මූල්‍ය තත්ත්වයෙන් මොකද්ද පෙන්වන්නේ? මූල්‍ය තත්ත්වයෙන් මොකද්ද පෙන්වන්නේ? මූල්‍ය තත්ත්වයෙන් පෙන්වන්නේ තුනයි. මූල්‍ය තත්ත්වයෙන් පෙන්වන්නේ තුනයි. එකක් වත්කම්, අනිත් එක වගකීම්, අනිත් එක හිමිකම්. ඔය මූල්‍ය තත්ත්වය කියන්නේ වත්කම්, වගකීම්, ඒ වගේම හිමිකම් වලට. වත්කම්, වගකීම්, හිමිකම් වලට. ඒ කිව්වේ සර්, ඒ කිව්වේ මූල්‍ය තත්ත්වය පෙන්නනවා කියලා අපි පෙන්වන්නේ බං ව්‍යාපාරයේ වත්කම් කොච්චර තියෙනවද? වගකීම් කොච්චර තියෙනවද? හිමිකම් කොච්චර තියෙනවද කියලා. මේ මූල්‍ය තත්ත්වය පෙන්නනවා කියලා පෙන්වන්නේ මොකද්ද දන්නවද? ව්‍යාපාරයේ තියෙන වත්කම් ටිකයි, වගකීම් ටිකයි, අයිතිකරුගේ හිමිකමයි. ඕක පෙන්වන්නේ. එතකොට ව්‍යාපාරයේ වත්කම් වැඩියෙන් තියෙනවා නම්, වගකීම් අඩුවෙන් තියෙනවා නම් මූල්‍ය තත්ත්වය හොඳයිද නරකයිද කියන්න බලන්න. ව්‍යාපාරයේ වත්කම් වැඩි, හැබැයි වගකීම් අඩුයි. මූල්‍ය තත්ත්වය හොඳයිද නරකයිද කියන්න බලන්න. හොඳයි. මූල්‍ය තත්ත්වය හොඳයි, සුපිරි. හැබැයි අපේ ලංකාවේ වගේ වගකීම් වැඩි, වත්කම් අඩුයි. එතකොට මූල්‍ය තත්ත්වය එතකොට මූල්‍ය තත්ත්වය හොඳ නැහැ. ඒකේ මොකද්ද පෙන්වන්නේ? වගකීම් වැඩි නම් පුතේ මේ වගකීම් ගොඩාරියක් තියෙනවා නම් වත්කම් වලත් එක්ක බලද්දි ඒ කියන්නේ අපි හෙන අවුලක ඉන්නේ. බංකොලොත් වෙන්න යන්නේ. දැන් අපේ ලංකාවත් එහෙමනේ. අපි හිතමු මෙහෙම වත්කම් තියනවා කියලා නිකන් ලක්ෂ 8ක් හිතන්න. වත්කම් තියනවා ලක්ෂ 8ක්. හොඳේ. වත්කම් ලක්ෂ 8යි. වගකීම් ලක්ෂ 6ක් තියෙනවා. හොඳයිද? වත්කම් ලක්ෂ 8යි, වගකීම් ලක්ෂ 6යි. හොඳයිද කියන්නකෝ? හොඳ නෑ. ඉතින් සර් වැඩිපුර තියෙනවා. වැඩිපුර තිබ්බට පොඩි ගාණයිනේ බං. බලහන්කෝ දැන් උඹලා තාත්තගේ පඩිය ලක්ෂය. ණය ගෙවන්නම තියෙනවා මාසයකට 90000. කොහොමද කරන්නේ? ණය ගෙවුවට පස්සේ කන්න බොන්න වෙන්නේ නැහැ. එහෙනම් කාලා බීලා ණය ගෙවන්න කිව්වොත් ණය ගෙවන්න වෙන්නේ. අන්න. තව ණය ගන්න වෙනවා. ණය අරගෙන ණය උගුලක හිර වෙනවා. දැන් චීනේ ණය උගුලේ අපි හිර වෙලා ඉන්නේ. ඔය සංවර්ධනය වෙමින් පවතින රටවල් වලට ඔක වෙනවා. අපි ඒ කාලේ නම් සංවර්ධනය වෙමින් ඉන්නේ. දැන් නම් මං හිතන්නේ ඒකත් නැහැ. දැන් ඕන සංවර්ධිත වෙන්නවද කොහෙද ආයි? හරිද? අපි ඒ කාලේ නම් සංවර්ධනය වෙමින් තිබුණේ. කවදාවත් සංවර්ධිත වෙන්නේ නැහැ. හැබැයි ජනාධිපති කිව්වා 2048 සංවර්ධිත කරනවා කියලා. අපි ෂුවර් නැහැ එදාට ඉඳිද්දන්නේ. හරි බලන්න. ආගන්න. පුතේ එහෙනම් මූල්‍ය තත්ත්වය පෙන්නනවා කියන්නේ ව්‍යාපාරයේ වත්කම්, වගකීම්, හිමිකම් ටික තමයි පෙන්වන්නේ. ඒකෙන් බලන්න පුළුවන් අපිට ණය ගෙවන්න පුළුවන්ද බැරිද? අපේ ව්‍යාපාරයේ ඉදිරි අනාගත පැවැත්ම හොඳයිද නැද්ද? අන්නේ දේවල් ටික පේනවා. වත්කම් ගොඩාරියක් තියෙනවා නම්, වගකීම් තියෙන නිකන් ලක්ෂයක් වගේ නම් ආශා නියමයි. හරිද? කලින් මේ නියමයි එහෙනම්. හරිද? හරි. එහෙනම් ඔන්න මම දැන් හේතු දෙකක් කිව්වා. මොකද්ද හේතු දෙක? අපි කවුන්ටින් කරන්නේ ප්‍රධාන හේතුව තොරතුරු සැපීමනේ. ඒ ප්‍රධාන එක හැරුණාම තව දෙකක් කිව්වා. ලාභය ගණනය කරන්න, මූල්‍ය තත්ත්වය දැනගන්න. මූල්‍ය තත්ත්වය කියන්නේ වත්කම්, වගකීම්, හිමිකම් දැනගන්න. හරි. මෙන්න තුන්වෙනි එක බලන්න. තුන්වෙනි එක නීතිමය අවශ්‍යතා ඉටු කිරීමට. නීතිමය අවශ්‍යතා ඉටු කිරීමට. පුතේ අද රාත්‍රී 10ට ගීතාංශගේ පන්තිය තියෙනවා. රෑ 10ට ගීතාංශගේ නොමිලේ සම්මන්ත්‍රණ මාලාවක් තියෙනවා. ලංකාවේ ඉන්න අපි වගේ නේ හොඳ පරිණත, අපිටත් වඩා පරිණත සහ අපිටත් වඩා විශාල ළමුන් පිරිසක් සහභාගී වෙන සර් කෙනෙක් ඉතින් සම්බන්ධ වෙන්න. ඔයගොල්ලන්ට රාත්‍රී 10ට තියෙන පන්තිය. හරිද? අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න. මේ බලන්න. පුතේ නීතිමය අවශ්‍යතා ඉටු කරනවා කියන්නේ මොකක්ද? හරි. ඔයා මට කියන්න සමාගම් කියලා ව්‍යාපාර වර්ගයක් ගැන අපි ඉගෙන ගත්තනේ තුන්වෙනි පාඩමේදී. සංස්ථාපිත සමාගම්. මේ සමාගම් වලට බලපාන පනත මොකක්ද කියන්නේ? සමාගම් වලට බලපාන පනත මොකක්ද කියන්නේ? සමාගම් වලට බලපාන පනත 2007 ඔයගොල්ලන් ඉපදිච්ච අවුරුද්ද නේ 10 වසරේ කොල්ලොන්ගේ 2007 අංක 7 දරන සමාගම් පනත. පුතේ 2007 අංක 7 දරන සමාගම් පනත තමයි සමාගම් වලට බලපාන ප්‍රධාන නීතිය. හොඳට අහගන්න හොඳේ. එතකොට මේ පනතක් කියන්නේ නීතියක්. ඒ කොහොමද සර් පනතක් නීතියක් වෙන්නේ? ඇයි බම් පනත් හදන්නේ ගරාජ් එකේද? පනත් හදන්නේ හොස්පිටල් එකේද? පනත් හදන්නේ තැපැල් කන්තෝරුවේද? නෑ. පනත් හදන්නේ කොහෙද? උත්තරීතර පාර්ලිමේන්තුවේ. පනත් හදන්නේ උත්තරීතර පාර්ලිමේන්තුවේ. ඒ කියන්නේ පනතක් කියන්නේ රටේ තියෙන නීතියක්.
එතකොට මේ සමාගම් පනත කිව්වත් එකයි. ඔකට සමාගම් නීතිය කිව්වත් එකයි. සමාගම් වලට අදාළ නීතිය, සමාගම් වලට අදාළ පනත. පැහැදිලි නේද? හරි. එතකොට මේකෙන් කියලා තියෙනවා බං මෙන්න මෙහෙම සීන් එකක්. උඹලා කවදා හරි සමාගමක් කරොත්, උඹලා කවදා හරි ලොකු වෙලා තමන්ගෙම කියලා කම්පැනියක් දාගත්තොත්, ඒ කම්පැනියේ අනිවාර්යෙන්ම accounting කරන්න ඕනේ. අනිවාර්යෙන් කරන්න ඕනේ. හොඳේ. නොකර ඉන්නම බෑ. එතකොට සර් තනි පුද්ගල ව්‍යාපාරයක් කරොත් සුදු බණ්ඩ මාමා වගේ එහෙනම් අහුලක් නෑ. එහෙනම් ඔයාට ඕනනම් කරන්න නැත්නම් නිකන් ඉන්න. එහෙ බාධාවක් නෑ. එතකොට සර් අපි කට්ටිය එකතු වෙලා යාළුවෝ සෙට් එක එකතු වෙලා නේ අපේ යාළුවෝ සෙට් එකක් ඉන්න අපි කට්ටිය එකතු වෙලා බේබද්දෝ සමූහ ව්‍යාපාරය කියලා හවුල් ව්‍යාපාරයක් කරනවා. කමක් නැද්ද? කමක් නෑ. නම නම් පොඩ්ඩක් කැතයි බේබද්දෝ. හරියන්නේ නෑ. හරි බේබද්දොත් එක්ක හොද මම බිස්නස් කරන්නේ. කමක් නෑ. මට කැමති නමක් දාගනින්කෝ. හවුල් ව්‍යාපාරවලත් එහෙම අවුලක් නෑ බං. හවුල් ව්‍යාපාරවලත් නීතිමය අවශ්‍යතාවයක් නෑ. හොඳට අහගන්න. තනියෙන් ව්‍යාපාර කරනකොට කට්ටිය සෙට් වෙලා හවුල් කරනවනේ. හවුල් කරනකොටත් accounting කරන්න ඕනේ කියලා රටේ නීතියක් නැහැ. ඔයාට ඕනේ නම් කරනවා නැත්නම් නිකන් ඉන්නවා. හැබැයි සමාගමක් කරනවා නම් සමාගමක අනිවාර්යයෙන්ම accounting කරන්න ඕනේ. ඔයා කවදා හරි ලොකු වෙලා කම්පැනියක් දාගත්ත කාලෙට ඒ කම්පැනියේ මතක තියාගන්න accounting කරේ නැත්නම් ඔයාට නීතිමය දඩුවම් ලැබෙනවා. වන්දි ගෙවන්න වෙයි, නඩු දායි, හිරේ විලංගු වෙද්දායි. ඒ නිසා මතක තියාගන්න නීතිමය අවශ්‍යතා ඉටු කිරීම ඕනේ නිසා නීතියේ තියෙන මේ අවශ්‍යතාවය ඉටු කරන්න අපි accounting කරනවා. දැන් පාරේ යනකොට ඇයි උඹ හෙල්මට් එකක් දාන්නේ? බයිසිකල් යනවා. පයින් යනකොට හෙල්මට් දාන්නේ නැහැ. එහෙනම් මොලේ අමාරු කාර්යයක් වෙන්න ඕනේ. හරිද? සාමාන්‍ය බයිසිකල් එක යනකොට හෙල්මට් එකක් දානවනේ. මෝටර් බයික් එක යනකොට ඇයි දාන්නේ? ඔළුව ආරක්ෂා කරගන්නද? නෑ. එහෙනම් ඒක රටේ නීතියක් නේ. ඒකනේ දාන්නේ. දැන් ඔය මාස්ක් එක දාන්නේ මිනිස්සු ඉස්සර මාස්ක් එක නීතියක් කළානේ. අනිවාර්යෙන් මාස්ක් දාන්න ඕනේ. ඉතින් මිනිස්සු මාස්ක් නිකටට දැම්මා, බෙල්ලට දැම්මා, මේ නළලට දැම්මා. මේ මාස්ක් එක මෙහෙම දාන් ඉන්න, මෙහෙම පල්ලෙහෙන් දාන් ඉන්න. කොහොම හරි මාස්ක් එක දැම්මානේ. ඒ දැම්මේ කැමැත්තෙන් නෙවෙයි. ඒගොල්ලන්ට ඕන කමකට නෙවෙයි. රටේ නීතියක් තියෙනවා. ඒ නීතිය අපි ඉටු කරන්න ඕනේ. ඒ නීතියට බැඳිලා ඉන්නවා අපි. අන්න ඒ වගේ සමාගම් වලත් නීතියක් තියෙනවා accounting කළ යුතුයි කියලා. ඒ නීතිමය අවශ්‍යතාවය ඉටු කරන්න අපි accounting කරනවා. පැහැදිලිනේ? හරිනේ? හරි. එහෙනම් ඊළඟ එක බලන්න. ඔන්න බලන්න හොඳට අහගන්න. ඔය පොතේ තියෙන ටික උඹට කියවලා පාඩම් කරගන්න පුළුවන් බං. මම මේ පැහැදිලි කරන ඒවා දෙන උදාහරණ පොතේ නෑනේ. ඒකයි මේ කියන්නේ හොඳට අහගන්න කියලා. පොත් පිරෙව්වට වැඩක් නෑ. ඔලු පිරෙන්නේ නැතුව. අහගන්නකෝ. ඊළඟ එක. පුතේ වැරදි වංචා අඩු කරන්න පුළුවන්. අපිට වැරදි වංචා ඒ වගේම ගනුදෙනු අත්හැරීම, මගහැරීම, ගනුදෙනු අත්හැරීම, මගහැරීම මේවා අඩු කරගන්න පුළුවන්. නේ? ඒ කොහොමද සර්? ඇයි ඉතින් හැම එකක්ම පොත්පත්වල ලියනකොට ලස්සනට ක්‍රමානුකූලව ගනුදෙනු අත්හැරෙන්නේ නෑනේ බා. මගහැරෙන්නේ නෑනේ. අමතක වෙන්නේ නෑනේ. වරදින්නෙත් නෑ. වරදිනවා යම් තාක් දුරකට අඩුයි. දැන් මම වුණත් මගේ ව්‍යාපාරයේ සිද්ධ වෙන හැම ගනුදෙනුවක්ම මම ලස්සනට පොතක ලියනවා නම් මොකද වෙන්නේ? එතකොට මට ගනුදෙනු අමතක වෙන්නේ අතපසු වෙන්නේ. අන්න ඒ නිසා ඒකත් accounting වල තියෙන වාසියක්. accounting කරන තව හේතුවක් තමයි ගනුදෙනු අතපසු වීම, මගහැරීම වළක්වා ගන්න. මෙන්න අවසාන එක. ඒක මාර වැදගත්. ඒක accounting වල ඉතා වැදගත් එකක්. බලන්නකෝ. ඒ තමයි සම්පත් පාලනය කිරීම. පුතේ අපිට accounting වලින් පුළුවන් සම්පත් පාලනය කරන්න. කොහොමද සර් accounting වලින් සම්පත් පාලනය කරන්නේ? ඇයි බන් දැන් හිතහන්කෝ. ගෙදර අම්මටත් පුළුවන් accounting කරන්න. අපේ අම්මා කොමර්ස් කරලා නැහැ සර්. අපේ අම්මා කරලා තියෙන ආර්ට්ස් නේ. නේ ආර්ට්ස් කරලා ඒකට කමක් නැහැ. හරි අම්මටත් පුළුවන් accounting කරන්න. ඒ කොහොමද? accounting කියන්නේ මේ ව්‍යාපාරවල විතරක් කරන එකක් නෙවෙයි. accounting මිනිස්සෙක්ට කරන්න පුළුවන්. පවුලකට කරන්න පුළුවන්. පන්සලට, පල්ලියට, කෝවිලට, පාසලට, ව්‍යාපාර ආයතන වලට, රජයට නේ එහෙම accounting කරන්න පුළුවන්. අපි O level වල ඉගෙන ගන්න හැබැයි ව්‍යාපාරවල accounting විතරයි. අපි මිනිස්සු කොහොමද accounting තියන්නේ? පන්සලක් කොහොමද? ඒව ගැන එච්චර කතා කරන්නේ. අපි කතා කරන්නේ business accounting. ව්‍යාපාර ගිණුම් කරන එක ගැන. හරිද? නැත්නම් ඔයාට ඕන නම් ඔයාගේ accounting කරන්න පුළුවන්. දැන් මම ටික දවසක් ඉස්සර මගේ accounting කළා. කොහොමද? මට පන්ති වලින් ලැබෙන ආදායම පොත්වල ලියනවා. මං කරන වියදම් ටික පොත්වල ලියනවා. ලියලා මාසයක් විතර යනකොට මට පේනවා අම්මට සිරේ ෆ්‍රයිඩ් රයිස් ම කාලා තියෙන රුපියල් 15000ක විතර. ෆ්‍රයිඩ් රයිස් කාලා කොකා කෝලම් බීලා රුපියල් 15000ක විතර. ටක් ගාලා මට පේුණා
මේක නම් හොඳ එකක් නෙවෙයි. ශරීරයට හොඳත් නැහැ. වියදමත් වැඩි. ටක් ගාලා අඩු කරා. අන්න. මට අනවශ්‍ය වියදම් හඳුනා ගන්න පුළුවන්. ඒ නිසා මට මගේ සම්පත් පාලනය කරගන්න පුළුවන්. ඔයාගේ ගෙදර අම්මා තාත්තා හැම ගනුදෙනුවක්ම පොත්වල ලියනවා නම් අම්මා අපි හිතමු අම්මනේ ගෙදර කන්ට්‍රෝල් එක ගෙනියන්නේ. අම්මා තමයි මැනේජර්. තාත්තා තමයි සල්ලි සප්ලයි කරන්නේ. අම්මා තමයි මැනේජර්. අම්මා තමයි වියදම් කරන්නේ අවශ්‍ය දේවල් වලට. ඒතර අම්මා හැම ගනුදෙනුවක්ම පොත්වල ලියනවා. එතකොට අම්මට පේනවා හරි කෑමට මෙච්චරයි, ළමයින්ගේ අධ්‍යාපන ගාස්තු වලට මෙච්චරයි, ඊට අමතරව ඔය අතරමැදි වියදම් වලට මෙහෙම යනවා. ඒතර අම්මට පේනවා මුන් බිස්කට් කාලා තියෙනවා මේ මාසේ රුපියල් 5000ක විතර. ලබන මාසේ ඔක අඩු කරගන්න ඕනේ. කලින් බිස්කට් 3ක් දුන්නා නම් දැන් බිස්කට් 2යි දෙයි. මරුනේ අම්මට පුළුවන් ඒක පාලනය කරන්න, කන්ට්‍රෝල් කරන්න. ඔන්න ඔය වගේ වියදම් හඳුනාගත්තාම අපිට ඒ වියදම් පාලනය කරගන්න පුළුවන්. සම්පත් පාලනය කියන්නේ ඒකයි. accounting කිරීම තුලින් විතරයි ඒක කරගන්න පුළුවන්. මොකද accounting කිරීම තුලින් අපිට ඒව හඳුනා ගන්න පුළුවන් නේ. පැහැදිලි නේද? එහෙනම් මේ බලන්න මේවා තියරියත් ඔළුවේ තියාගන්න, අදහසත් ඔළුවේ තියාගන්න, හරියට නීට් එකට තිතට ඔළුවල දාගන්න. accounting නැත්නම් මේ කොමර්ස් කියන විෂය නිකන් පොතට සීමා කරලා පොත් ගුල්ලෙක් වෙන්න එපා. හරි මේකේ මාර පට්ට ලස්සන තැන් තියෙනවනේ. ඉතින් අපි ගිය සතියේ කතා කරන බිට්කොයින්ස් ගැන. ඒක වැදගත්. මම ඊළඟ සතියේ කතා කරනවා ඩිරෙක්ට් shopping සහ drop shopping ගැන. හරිද? ලබන සතියේ මම ඩිරෙක්ට් shopping, drop shopping ගැන කියලා දෙනවා. කොහොමද ඒවා ආයෝජනයක් නොකර කරන්න පුළුවන් බිස්නස් නේ. කවදාක 7-5ක් කරන්නේ ලැප් එකක් තියෙනවනේ දැන්. කම්පියුටර් ෆෝන් එකක් හරි තියෙනවනේ. එහෙනම් O level ඉවර වෙච්ච කාලේට රිසල්ට් එනකන් හරි මාසයක් දෙකක් තියෙනවනේ. ඒ කාලේ පොඩ්ඩක් ඩිරෙක්ට් shopping, drop shopping පාරක් කරන්න පුළුවන්. හරි. ඒනේ. හරි. එහෙනම් අහගන්න. එහෙනම් අපි ලියාගමු ගිණුම්කරණයේ අවශ්‍යතා අරමුණු, ගිණුම්කරණයේ අවශ්‍යතා ඉරක් ගහලා අරමුණු ලියන්න. ගිණුම්කරණයේ අවශ්‍යතා ඉරක් ගහලා අරමුණු ලියුවනේ. හරි ලියා ගන්න පළවෙනි එක. ව්‍යාපාරයේ ලාභය ඇල ඉරක් ගහලා මෙහෙයුම් ප්‍රතිඵලය. ව්‍යාපාරයේ ලාභය ඇල ඉරක් ගහලා මෙහෙයුම් ප්‍රතිඵලය. ව්‍යාපාරයේ ලාභය ඇල ඉරක් ගහලා මෙහෙයුම් ප්‍රතිඵලය දැනගත හැකි වීම. ව්‍යාපාරයේ ලාභය නැත්නම් මෙහෙයුම් ප්‍රතිඵලය ගණනය කිරීමට කියලා ලියවනම් වඩා හොඳයි. ව්‍යාපාරයේ ලාභය ඉරක් ගාලා මෙහෙයුම් ප්‍රතිඵලය ගණනය කිරීම. ගණනය කිරීම කියලා ලියන්න. හරි. දෙවැනි එක ලියා ගන්න මූල්‍ය තත්වය දැන ගැනීම. ව්‍යාපාරයේ මූල්‍ය තත්වය දැන ගැනීම. ව්‍යාපාරයේ මූල්‍ය තත්වය දැන ගැනීම. ඒකෙන් කියන්න පුළුවන් ව්‍යාපාරය බංකොලොත්ද නැද්ද කියලා. ණය ගෙවන්න පුළුවන්ද බැරිද කියලා. ව්‍යාපාරයේ මූල්‍ය තත්වය දැන ගැනීම. ව්‍යාපාරයේ ලාභය නැත්නම් මෙහෙයුම් ප්‍රතිඵලය ගණනය කිරීම. ඊළඟට දෙවෙනි එක මම කිව්වා ව්‍යාපාරයේ මූල්‍ය තත්වය දැන ගැනීම. තුන්වෙනි එක ලියා ගන්න නීතිමය අවශ්‍යතා ඉටු කිරීම. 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 ඊළඟ එක ගනුදෙනු අත්හැරීම සහ මගහැරීම අවම කරගත හැකි වීම. ගනුදෙනු අත්හැරීම හා මගහැරීම අවම කරගත හැකි වීම. ගනුදෙනු අත්හැරීම හා මගහැරීම අවම කරගත හැකි වීම. ගනුදෙනු අත්හැරීම හා මගහැරීම අවම කරගත හැකි වීම. ඊළඟ එක ලියා ගන්න සම්පත් පාලනය කළ හැකි වීම. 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 හරි බලන්ට අපි යනවා පුතේ ඊළඟ කොටසට. ගනුදෙනු වලට. ගනුදෙනු ඉතාමත් වැදගත් කොටසක්. ගනුදෙනු අහලා තියෙනවා, දැකලා තියෙනවා, දන්නවා. අහලත් තියෙනවා, දැකලත් තියෙනවා, දන්නවා. හැබැයි නිර්වචනය කරන්න තේරෙන්නේ නැහැ. මම දන්නවා.
ඔයා ගනුදෙනු ඕන තරම් දැකලා තියෙනවා. ඔයා ගනුදෙනු කරලත් තියෙනවා. හැබැයි මං ඇහුවොත් ගනුදෙනුවක් කියන්නේ ගනුදෙනුව ඉතින් එහෙම කියන්න බෑ අපිට. අපි තාම පොඩි ළමයි. එහෙම හරියන්නේ නැහැ පොඩි ළමයි කියලා. ගනුදෙනුවක නිර්වචනය කියා ගන්න පුළුවන් වෙන්න ඕනේ. මොකක්ද බං ඇත්තටම ගනුදෙනුවක් කියන්නේ? හරි මට මේක කියහල්ලකෝ. ගනුදෙනුවක් කරන්න තනියෙන් පුළුවන්ද කියහන්කෝ. තනියෙන් ගනුදෙනු කරන්න පුළුවන්ද? බෑ. තනියෙන් ගනුදෙනු කරනවා නම් පිස්සෙක් වෙන්න ඕනේ. හොඳේ. තනියෙන් ගනුදෙනු කරනවා නම් පිස්සෙක්. තනියෙන් ගනුදෙනු කරන්න බෑ. ගනුදෙනු කරන්න නම් අවමතරමේ පාර්ශවයන් කීයක් ඉන්න ඕනේ? අඩුම පාර්ශවයන් කීයක් ඉන්න ඕනේ? දෙකක් ඉන්න ඕනේ. ගනුදෙනුවක් කරන්න නම් අඩුම පාර්ශවයන් දෙකක් ඉන්න ඕනේ. මෙතනදී අපි පාර්ශවයන් දෙක විදියට ගන්නේ එක්කෙනෙක්ව ගන්නවා ව්‍යාපාරය කියලා. ව්‍යාපාරය. මෙන්න ව්‍යාපාරය. ව්‍යාපාරයයි බාහිර පාර්ශවයයි. හොඳේ. එක පාර්ශවයකට අපි ගන්නවා අපි ව්‍යාපාරය. ව්යාපාරය මෙන්න බාහිර පාර්ශවය. හරි. අහගන්න. ගනුදෙනුවක් කියන්නේ මොකද්ද දන්නවද? මෙන්න මේ දෙපාර්ශවය අතර සිදුවෙන සම්පත් හුවමාරුවක්. මේ දෙපාර්ශවය අතර සිදුවෙන සම්පත් හුවමාරු වීමක්. හැබැයි පොඩි කේස් එකක් තියෙනවා. ඔය හුවමාරු වෙන සම්පත් වල වටිනාකම අපිට මුදලින් මනින්න පුළුවන්. නේද? ගනුදෙනුවක් කියලා කියන්නේ ඒකයි. එහෙනම් ගනුදෙනුවක් කියන්නේ මොකක්ද? ගනුදෙනුවක් කරන්න නම් පාර්ශවයන් කීයක් ඉන්න ඕනේද? දෙකක්. මෙතනදී අපි ගන්නවා ව්‍යාපාරය. මෙන්න බාහිර පාර්ශවය. ව්‍යාපාරයයි බාහිර පාර්ශවයයි. ඕකේනේ? ව්‍යාපාරය සහ බාහිර පාර්ශවයන් අතර සිදුවෙන මුදලින් මනින්න පුළුවන් සම්පත් හුවමාරුවක්. සම්පත් හුවමාරු වෙනවා. අපි යන්ත්‍රයක් ගන්නවා. අපි බැංකු ණයක් ගන්නවා. සේවකයන්ට වැටුප් ගෙවනවා. මේ හුවමාරුවක්. සේවකයන්ට පඩි ගෙවනකොට මුදල් යනවා. නේ? අපි බැංකු ණයක් ගන්නකොට මුදල් එනවා. ඊළඟට යන්ත්‍ර මිලදී ගන්නකොට යන්ත්‍ර එනවා මුදල් යනවා. බහණ්ඩ විකුණද්දි බහණ්ඩ යනවා මුදල් එනවා. එහෙනම් ගනුදෙනුවකදී සම්පත් හුවමාරු වෙනවා. ඒ හුවමාරු වෙන සම්පත් වල වටිනාකම මුදලින් මනින්න පුළුවන්. පට්ටලේසීනේ. ඔයා ඉස්කෝලේදී යාළුවත් එක්ක කුටු කුටු ගගා ඉන්නකොට මිසුත් අහන් මොකද්ද උඹලා දෙන්නගේ ඔය ගනුදෙනුව? ගනුදෙනු කරන්න දෙන්නෙක් ඉන්න ඕනේ. තනියෙන් ගනුදෙනු කරන්නේ නැහනේ. ගනුදෙනු කරන්න දෙන්නෙක් ඉන්න ඕනේ. ඒ දෙන්න අතර හුවමාරුවක් වෙන්න ඕනේ. දැන් ඔයා යාළුවත් එක්ක අදහස් හුවමාරු කරගන්නවා. අදහස් ඔයා කියනවා මෙහෙමයි අපි මෙහෙමයි අපේ ගෙදර මෙහෙමයි අරුත් කියනවා එහෙම මෙහෙමයි කියලා. අදහස් හුවමාරුවක් ඒක ගනුදෙනුවක් කියලා ගන්නවද? නෑ. ඇයි? මුදලින් මනින්න බෑනේ. කොහොමද අදහස් මුදලින් මනින්නේ? ඒ නිසා ඒක ගනුදෙනුවක් කියලා ගන්නෑ. හරිද? හරි. එහෙනම් මතක තියාගන්න ගනුදෙනුවක් කියන්නේ පට්ටලේසීනේ. මොකද්ද? ව්‍යාපාරයයි බාහිර පාර්ශවිකුයි අතර. හරිද? අපි කියනවා දෙපාර්ශවයක් අතර සිදුවෙන මුදලින් මනින්න පුළුවන් සම්පත් හුවමාරු වීමක්. ලියාගමු. පට්ටලේසි ලියාගන්න ගනුදෙනුවක් කියලා ලියලා මේක ලස්සනට ලියාගන්න. මේකත් ඇඳ ගන්න. එතකොට ඔයාලට ටක් ගාලා මතක් වෙයි. ලියාගන්න ගනුදෙනුවක් කියන එකට. හරි ලියාගන්න. ව්‍යාපාරය සහ බාහිර පාර්ශවයන් අතර සිදුවන නැත්නම් දෙපාර්ශවයක් අතර සිදුවන කියලා ලිව්වත් කමක් නැහැ. හොඳේ. ව්‍යාපාරය සහ බාහිර පාර්ශවයන් අතර සිදුවන මේකට ඕනනම් ලියන්න පුළුවන් පුතේ මේ කෑල්ල වෙනුවටම ලියන්න පුළුවන් කෙනෙක්ට ඕනනම් දෙපාර්ශවයක් අතර සිදුවන කියලාත් හොඳේ. දෙපාර්ශවයක් අතර සිදුවන කියලා ලිව්වත් කමක් නැහැ. ව්‍යාපාරය සහ බාහිර පාර්ශවයන් අතර සිදුවන නැත්නම් අපි කියනවා දෙපාර්ශවයක් අතර සිදුවන මුදලින් මැනිය හැකි සම්පත් හුවමාරු වීමක්. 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 මුදලින් මැනිය හැකි සම්පත් හුවමාරු වීමක්.
ගනුදෙනුවක් ලෙස හැඳින්වේ. ගනුදෙනුවක් ලෙස හැඳින්වේ. එහෙනම් පුතේ ලියා ගන්න ගනුදෙනු හතරක්. ලියා ගන්න ගනුදෙනු හතරක්. ඔයා කැමති හතරක් ලියන්න. ඔයා කැමති හතරක්. එකක් සේවක වැටුප් ගෙවීම. හරිද? සේවක වැටුප් ගෙවීම. බැංකු ණයක් ලබා ගැනීම. යන්ත්‍රයක් මිලදී ගැනීම. අයිතිකරු ප්‍රාග්ධනයේ යෙදවීම. ණය හිමියන්ට මුදල් ගෙවීම. කොමිස් ආදායම් ලැබීම. ඔය කැමති හතරක් ලියන්න. ගනුදෙනු හතරක්. ගනුදෙනු හතරක්. හරි. ටක් ගාලා ලියන්න. මං ඊළඟට සිද්ධීන් ගැන කියලා දෙන්න යන්නේ. ඉක්මනට ලියන්න හතරක්. ඔතනම ලියා ගන්න. මං දැන් කියලා දෙන්න යන්නේ ඔයාලට මාර සිද්ධියක් ගැන. සිදුවීම් හෙවත් සිද්ධි. ගොඩක් අය මේක කියලා දෙන්නේ නැහැ. ඒ නිසාම මං කියලා දෙනවා. සිද්ධීන් සිදුවීම් ගැන කිව්වට ඒක නිර්වචනයක්වත් කියන්නේ නැහැ ගොඩක් වෙලාවට. සර් වේතන කියන්නේ මොකක්ද? වේතන කියන්නේ නරක එකක් නෙවෙයි. හරිද? වේතන කියන්නේ නරක එකක් නෙවෙයි. හරිද? වේතන කියන්නේ සේවකයන්ට ගෙවන වැටුප්. සේවකයන්ට වැටුප් ගෙවනනේ. වැටුපට තමයි වේතන කියන්නේ. සේවකයන්ට ගෙවන වැටුප් වලට කියනවා වේතන කියලා. වේතන නැත්නම් වැටුප්. හරි. ලියා ගන්න ඔන්න බලන්න සිදුවීම නැත්නම් ගනුදෙනු. මේ අහගන්නකො සිදුවීමක් ගනුදෙනුවක් කියන්නේ. වැටුප් වේතන කියන්නේ දෙකක් තමයි. ඒ වුණාට අපි සාමාන්‍යයෙන් O level වල එහෙම කතා කරන්නේ නැහැ. වේතනක අපි කියනවා wages. වේතන කියලා කියන්නේ salary. අපි ඔය ගත්තාම ඉහළ සෙට් එකකින් කළමනාකරුවෝ ඊළඟට අධ්‍යක්ෂකවරු ඒගොල්ලන්ට තමයි වේතන ගෙවන්නේ. හරිද? ඊළඟට අපි ගත්තාම පහළ මට්ටමේ ඉන්නේ ඔය කම්කරුවෝ ලිපිකරුවෝ ඒගොල්ලන්ට තමයි වැටුප් ගෙවන්නේ. ඉතින් දෙකම ශ්‍රමයට කරන ගෙවීමක්. දෙකම වැටුප් වගේ තමයි. හරි. ළමෙක් අහනවා සර් මේ එතකොට සර් ඔය මේ ලෝයර්ස්ලා ඒගොල්ලන්ගේ අදහස් දෙන්නේ එතන මේක ගනුදෙනුවක් නේ. ඔව් එතන ඒක එතන පුතේ වෙන්නේ ආ සේවා සපයනවනේ. යාගේ සර්විස් එක ඒක. දැන් මෙතන මම කරන්නේත් එහෙමනේ. ඉතින් මමත් මෙතන කරන්නේ ඔයාට සේවාවක් නේ කරන්නේ. මමත් මේ අදහස් දෙනවා, තොරතුරු දෙනවා නේ. හරි. ඒ වුණාට ඒගොල්ලන් දෙන්නේ තොරතුරකට නෙවෙයිනේ. ඔය ගොඩක් වෙලාවට එහෙම නෙවෙයි ගන්නෙ. උදාහරණයක් මොකක් හරි වැඩකටනේ ගන්න. දැන් අපි හිතමු උදාහරණයක් ලෝය කෙනෙක් නඩුවකට පෙනී සිටිනවා. එක වාරයකට පෙනී සිටිනවා නම් මෙච්චරයි. මං එක වචනයක් කිව්වොත් මට 1000යි. එහෙම ගන්න නෑනේ. හරිද? ඒගොල්ලන් කියන්නේ අපි මේ නඩුවට පෙනී සිටිනවා. මේ නඩුව මං ගොඩ දාලා දෙන්න මට ලක්ෂ 5ක් දෙන්න. නැත්තම් මේ නඩුව වාරයට මම යනවා මට 5000ක් ඕනේ. අද නඩුව වාරයට 5000යි. එහෙමනේ කියන්නේ. ඒ නිසා ඒක අපි ගනුදෙනුවක් විදිහට සලකනවා. හරි. මේ බලන්න. සිද්ධීන් නැත්තම් සිදුවීම් ගැන. සිද්ධීන් නැත්තම් සිදුවීම්. පුතේ සිද්ධියක් නැත්තම් සිදුවීමක් කියන්නේ දෙපාර්ශවයක් නැහැ. සම්පත් හුවමාරුවක් වෙන්නෙත් නැහැ. දෙපාර්ශවයකුත් නැහැ. සම්පත් හුවමාරුවක් සිද්ධ වෙන්නෙත් නැහැ. එහෙනම් හැබැයි ව්‍යාපාරයේ සම්පත් වල වෙනසක් ඇති කරනවා. ඒ කියන්නේ සම්පත් වැඩිවීමක් අඩුවීමක් මේ දෙකෙන් මොකක් හරි දෙයක් වෙනවා. ආයෙත් අහගන්න දෙපාර්ශවයක් නැහැ. සිදුවීම් වල දෙපාර්ශව නැහැ. ව්‍යාපාරයේ විතරයි ඉන්නේ. අර බාහිර පාර්ශව කතන්දරේ නැහැ. ව්‍යාපාරයේ විතරයි. හරිද? සම්පත් හුවමාරු වෙන්නේ නැහැ. හැබැයි සම්පත් වල වෙනසක් ඇති වෙනවා. මේ සිදුවීම් කියන ඒවා ව්‍යාපාරයට පාලනය කරන්න බෑ. අපිට කන්ට්‍රෝල් කරන්න බෑ. අපිට නවත්තන්න අපිට පාලනය කරන්න බෑ. උදාහරණ මේ බලන්න. හිතන්න අපේ තොගයක් ගිනි ගන්නවා. අපේ ව්‍යාපාරයේ තොගය ගිනි ගන්නවා. සිදුවීමක්. ඒක ගිනුම් පොත්වල ලියන සිදුවීමක්. අපේ තොගය ගිනි ගත්තොත් ඒක අපිට ගිනුම් පොත්වල ලියන්න පුළුවන්. තොගයේ පාඩුවක් වෙනවනේ. ඒ පාඩුව අපිට පොත්වල පෙන්නන්න පුළුවන්. ඒක සිදුවීමක්. පුතේ අපේ ණයගැතියෙක් මිය යනවා. අපේ ණයගැතියෙක් මැරෙනවා. අපිට කියන්න පුළුවන් අනේ මැරෙන්නේ නැතුව ඉන්න තව සතියක් අපිට පාලනය කරන්න බැහැ. තොග ගිනි ගන්නවා පාලනය කරන්න බැහැ. ගම් වතුරක් ඇවිල්ලා ගොඩනැගිලි විනාශ වෙනවා. මේ ළඟදී වැස්සා නුවරඑළිය පැත්ත නාය ගියා. මේ සම්පූර්ණ විනාශ වුණා ව්‍යාපාර. ඒව සිදුවීම්. අපි කියන මාර සිද්ධි අර වැස්සට ගම් වතුරට ව්‍යාපාරය ඉවරයි. සිදුවීමක් කියන්නේ ව්‍යාපාරයට පාලනය කරන්න බැරි. හරිද? සිදුවීමක් කියන්නේ ව්‍යාපාරයකට පාලනය කරන්න බැරි ව්‍යාපාරයේ සම්පත්වල වෙනසක් ඇති කරන දෙයක්. හොඳට අහගන්න ඒක. ආයෙත් අහගන්න. සිදුවීමක් කියන්නේ ව්‍යාපාරයකට පාලනය කරන්න බැරි හැබැයි සම්පත්වල වෙනසක් ඇති කරන දෙයක්. හරිද? මගේ මෝටර රථය අනතුරකට ලක් වෙනවා. සිදුවීමක්. මගේ මෝටර රථය අනතුරකට ලක් වුණාම මට පාඩුයි වියදම්. මගේ හිමිකම අඩු වෙනවා. මගේ මෝටර රථ ප්‍රමාණය අඩු වෙනවා. නේ?
ඒක මට පාලනය කරන්න බෑ. ඒ ලියා ගන්න සිදුවීමක් කියන එක. ලියා ගන්න සිදුවීමක් කියන එක මෙන්න මෙහෙම. දෙපාර්ශවයක් අතර හරිද? දෙපාර්ශවයක් අතර සම්පත් හුවමාරුවක් සිදු නොවුනද? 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 ව්‍යාපාරයේ සම්පත් වල වෙනසක් ඇති කරන දෑ. දෙපාර්ශවයක් අතර සම්පත් හුවමාරුවක් සිදු නොවුනද? දෙපාර්ශවයක් අතර සම්පත් හුවමාරුවක් සිදු නොවුනද? දෙපාර්ශවයක් අතර සම්පත් හුවමාරුවක් සිදු නොවුනද? ව්‍යාපාරයේ සම්පත් වල වෙනසක් ඇති කරන දෑ. ව්‍යාපාරයේ සම්පත් වල වෙනසක් ඇති කරන දෑ සිදුවීම් වේ. සිදුවීම් වේ. හරි බලන්න. දැන් ඔයාට කරුණු කාරණා ටිකක් දීලා තියෙනවා. ඔයාට තියෙන්නේ එතන ඉස්සරහෙන් ලියන්න එක ගනුදෙනුවක්ද සිදුවීමක්ද කියලා. PDF එක group වලට දාලා තියෙනවා. දැන් group වල නැති අය ඉන්නවා නම් කවුරු හරි පොඩ්ඩක් ඔන්න මං කියන දේවල් අහගෙන ඉතින් බලා ගන්න වෙනවා PDF එක පස්සේ හොයා ගන්නකම්. හරිද? බලන්න. ඔයා කියන්න ගනුදෙනුවක්ද සිදුවීමක්ද කියලා. බහණ්ඩ ණයට විකිණීම රුපියල් 20000යි. බහණ්ඩ ණයට විකිණීම රුපියල් 20000යි. කියන්නේ ආයක ගනුදෙනුවක්. ඒක ගනුදෙනුවක්. බහණ්ඩ ණයට විකිණීම 20000යි නම් ඒක ගනුදෙනුවක්. මුදලින් මනින්න පුළුවන් සම්පත් හුවමාරුවක්. බැංකු ණය ලබා ගැනීම රුපියල් ලක්ෂයයි. කියන්නේ බැංකු ණයක් ලබා ගන්න රුපියල් ලක්ෂයක. ඒක ගනුදෙනුවක්. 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 බැංකු ණය ලබා ගැනීම රුපියල් ලක්ෂයයි ගනුදෙනුවක්. තොග ගිනි ගැනීමෙන් වූ පාඩුව 5000යි. තොගේ ගිනි ගන්නවා. තොගේ ගිනි ගන්නවා. ඒක ගනුදෙනුවක් නොවේ. ඒක සිදුවීම් පැත්තට යන්නේ. ඒක අපි හිතාමතා කරන එකක් නෙවෙයි. ඒක සිදුවීමක්. හැබැයි ඒක පොත්වල ලියන්න පුළුවන්. පොත්වල සටහන් කරනවා. හරිද? තොග ගිනි ගත්තාම ගනුදෙනුවක් නෙවෙයි. සේවක වැටුප් ගෙවීම 12000යි. සේවකයන්ට පඩි ගෙවනවා, වැටුප් ගෙවනවා. ඒක ගනුදෙනුවක්. ඒක ගනුදෙනුවක්. සේවකයෙකු ව්‍යාපාරයට බඳවා ගැනීම. සේවකයෙක්ව ව්‍යාපාරයට බඳවා ගන්න. ඒක ගනුදෙනුවක් නෙවෙයි. ඒක පොත්වල ලියන්න පුළුවන් එහෙම ගනුදෙනුවක්ද? කොහෙද වෙන්නේ? සේවකයෙක් බඳවා ගත්තට පුතේ ගනුදෙනුවක් වෙන්නේ නැහැ. එයාගෙන් ශ්‍රමය අරගෙන යාට වැටුපක් ගෙවනවා නම් අන්න එතකොට ගනුදෙනුවක්. ඔයාව මගේ ගාවට රස්සාවට ගත්ත කියලා ගනුදෙනුවක් වෙන්නේ නැහැ. ඔයා මට ශ්‍රමය සපයන්න ඕනේ. මං ඔයාට වැටුප් ගෙවන්න ඕනේ. ඒවනේ ගනුදෙනුව. හරි. ලී බඩු මිලදී ගැනීම රුපියල් 15000යි. ගනුදෙනුවක්. ගනුදෙනුවක්. ණය ගැටියක බුන්වත් වීම. බුන්වත් වෙනවා. ණය ගැටියේ බුන්වත් වෙනවා. බුන්වත් වෙනවා. ගනුදෙනුවක් නොවේ. මොකද්ද සර් බුන්වත් වෙනවා කියන්නේ? ඔන්න ඊළඟට අහන ප්‍රශ්නේ. මං කියනවා. මං කිව්වේ බුන්වත් වෙනවා කියන්නේ බං ඌ බංකොලොත් වෙනවා. බංකොලොත් වෙනවා කියන්නේ ණය ගෙවා ගන්න බැරුව වැඩි ඕනේ නැහැ. තමන්ගේ රට ගැන හිතන්න තේරෙනවා. බුන්වත් වෙනවා කියන්නේ අපේ රටට වෙලා තියෙන්නේ. ඒක තමයි. මොකද්ද? තෙල් ටික ගෙන්න ගන්න විදියක් නැහැ. ඊළඟට පොහොර ටික ගෙන්න ගන්න විදියක් නැහැ. නේ? ඊළඟට ණය ගෙවා ගන්න විදියක් නැහැ. එන්න ප්‍රශ්න. අරහෙන් ජාත්‍යන්තරයෙන් ප්‍රශ්න දානවා. ණය ගෙවපිය, ණය ගෙවපිය. අපි කියන ණය ගෙවන්න විදියක් නැහැ. අපේ මේවා දෙන්නම්, අරවා දෙන්නම්. අන්න බුන්වත් වෙනවා. අන්තිමට දීලා යන්න නමක් නැති වුණා පාරට වැටෙනවා. රටක් නම් අපි වෙනත් රටකට යටත් වෙනවා. එච්චරයි. හරිද? බුන්වත් වෙනවා කියන්නේ බුන්වත් වෙනවා කියන්නේ ණය ගෙවා ගන්න බැරි වෙලා ව්‍යාපාර කටයුතු බංකොලොත් වෙලා යනවා. හරි. ඊළඟ මාතෘකාව ගනුදෙනු ප්‍රධාන ආකාර දෙකකි. මේ බලන්න. පුතේ ගනුදෙනු ප්‍රධාන ආකාර දෙකකි. ලියා ගන්න ගනුදෙනු ප්‍රධාන ආකාර දෙකකි. ගනුදෙනු ප්‍රධාන ආකාර දෙකකි. කියන්න බලන්න ගනුදෙනු වල තියෙන ප්‍රධාන ආකාර දෙක කියන්න බලන්න. එක yes අත්පිට ගනුදෙනු. ඒ වෙලාවෙම සල්ලි හුවමාරු වෙන්නේ. ඒ වෙලාවෙම සල්ලි දුන්නා බෑග් එකක් ගත්තා. සල්ලි දීලා බිස්කට් එකක් ගත්තා. සුදු බණ්ඩ මාම ගාවට ගියා. සල්ලි දුන්නා කිරි පැකට් එකක් ගත්තා. අත්පිට ගනුදෙනු.
හරිද? අත්පිට ගනුදෙනු. ලියා ගන්න එක අත්පිට ගනුදෙනු. දෙක ණය ගනුදෙනු. දෙක ණය ගනුදෙනු. ණය ගනුදෙනු කියන්නේ සුදු බණ්ඩා මාමේ මම පස්සේ සල්ලි දෙන්නම් මට කිරි පැකට් එකක් දෙන්න. පස්සේ දෙන්නම් කියලා කිරි පැකට් එකක් ගන්න. අන්න ණය ගනුදෙනුවක්. ඒ වෙලාවේ සල්ලි දෙන්නේ. එහෙනම් අත්පිට ගනුදෙනු ණය ගනුදෙනු. අත්පිට ගනුදෙනු ණය ගනුදෙනු. අත්පිට ගනුදෙනු ණය ගනුදෙනු. අත්පිට ගනුදෙනු ණය ගනුදෙනු. ගනුදෙනු වර්ග දෙකයි. එකක් අත්පිට ගනුදෙනු ණය ගනුදෙනු. එකක් අත්පිට ගනුදෙනු අනිත් එක ණය ගනුදෙනු. හරි බලන්න අහගන්න ආගන්න දැන් අපි ලියන්න යන්නේ ඊළඟට ඉතා වැදගත් දෙයක් ගැන කතා කරන්න යන්නේ. ඊටාම වැදගත් දෙයක් ගැන තමයි කතා කරන්න යන්නේ. හොඳේ. මොනවද? ගිනුම් කරන මූලිකාංග ගැන ලියා ගන්න. ගිනුම් කරන මූලිකාංග. ගිනුම් කරන මූලිකාංග. ලියා ගන්න ගිනුම් කරන මූලිකාංග. දැන් අපි accounting ගැන කතා කළා. accounting වල ප්‍රධාන අරමුණ ගැන ඉගෙන ගත්තා. ඊළඟට අනෙකුත් අරමුණු ගැන ඉගෙන ගත්තා. ගනුදෙනු ගැන ඉගෙන ගත්තා. සිදුවීම් ගැන ඉගෙන ගත්තා. ගනුදෙනු වර්ග ගැන ඉගෙන ගත්තා. ගොඩක් දේවල් මේ පොඩි වෙලාවට අපි ඉගෙන ගත්තා. හරි මේ බලන්න. අපි හිතමු මේක නිකන් ව්‍යාපාරයක් කියලා හිතන්නකෝ. නිකන් හිතන්න ව්‍යාපාරයක් කියලා. පුතේ මේ ව්‍යාපාරය හැදිලා තියෙන්නේ ප්‍රධාන කණු පහකින්. මේ ව්‍යාපාරය හැදිලා තියෙන්නේ ප්‍රධාන කණු පහක් උඩ. නිකන් හිතන්න ප්‍රධාන කණු පහක් උඩ ව්‍යාපාරය හැදිලා තියෙන්නේ. මොනවද සර් ඒ තමයි ගිනුම් කරන මූලිකාංග කියන්නේ. ගිනුම් කරන මූලිකාංග කියන ප්‍රධාන කණු පහ උඩ තමයි ව්‍යාපාරය හැදිලා තියෙන්නේ. හරිද? කයි 2යි 3යි 4යි 5යි. හරි. ඔන්න කණු පහක් මං ඇඳලා තියෙනවා. ව්‍යාපාරයේ ගොඩනැගිලා තියෙන ගිනුම් කරණය ගොඩනැගිලා තියෙන ප්‍රධාන අංග පහ. අංග පහට කියනවා ගිනුම් කරන මූලිකාංග. මේ මූලික අංග එකතු වුණාම හැදෙනවා වචනේ අර තියෙනව නේද මොකද සංදිද විසන්දිද කියලා මොකක් හරි එකක් තියෙනව නේද ඔයගලන්ට ඔය සිංහල වලට 10 11 දන්නව සංදි කරනවද විසන්දි කරනවද මොකද්ද මන් දෙකක් තියෙනවා අසන්දි තමයි ඔව් එතකොට එකතු වෙලා හැදෙනවා මූලිකාංග හරි එතකොට පුතේ ගිනුම්කරණයේ මූලිකම අංග පහක් තියෙනවා ඒ කියන්නේ දැන් අපි ඉගෙන ගත්තනේ මර ගනුදෙනු සිදුවීම් කියලා ಜಾති දෙකක්. ඔය ගනුදෙනු සිද්ධ වෙනකොට ඔය සිදුවීම් සිද්ධ වෙනකොට මේ මූලික අංග පහට තමයි බලපාන්නේ. ඔය මූලික අංග පහෙන් එකක් හරි දෙකක් හරි බලපානවම තමයි. පහටම බලපාන්නේ නැහැ ඉතින්. එකක් දෙකක් හරි වෙනස් වෙනවා. ආයෙත් අහන්න ව්‍යාපාරයක ගනුදෙනුවක් සිදුවීමක් වෙනකොට මෙන්න මේ ගිනුම්කරණයේ තියෙන මූලික අංග පහට බලපානවා. මොනවද මූලික අංග පහ? එකක් වත්කම් අනිත් එක වගකීම් අනිත් එක හිමිකම් අනිත් එක ආදායම් අනිත් එක වියදම් ඊළඟ එක හිමිකම් අවසාන එක හිමිකම් ඔන්න ගිනුම් අහිමිකම් ලියවන්නේ වත්කම් වගකීම් හිමිකම් ආදායම් වියදම් ඔන්න ගිනුම්කරණේ මූලික අංග පහ පුතේ ගිනුම්කරණේ හැදිලා තියෙන්නේ මෙන්න මේ පහ උඩ උඹ කවදා හරි හොඳටම සුපිරියටම මේ පහ ඉගෙන ගත්තොත් උඹට ගිනුම්කරණේ නැති මටත් පුළුවන් මේ පහයි ditth සටහන් පාඩමයි විතරයි මටත් පුළුවන් මේ පහ සුපිරියට පුළුවන් සුපිරියටම පුළුවන්
ඔයා ඕන එකක් කියන්න මං කියනවා වත්කමක්ද වගකීමක්ද ආදායමක්ද වියදමක්ද හිමිකමක්ද කියලා. ඊට පස්සේ ඒකත් එක්ක මට පුළුවන් මේ හැම එකකම දිත්ත සටහන ගොඩනගන්න. හරබැර සීන් එක හදාගන්න. ඒක පුළුවන්. ඒ වත්කම් වගකීම් ආදායම් වියදම් දන්නවනම් රූල් එක මතකයිනේ. වැඩිවීම හර අඩුවීම ඒ රූල් එක දන්නවනේ. ෆටගාලා දිත්ත සටහන හදාගන්න පුළුවන්. එච්චරයි බං ගිණුම්කරණය කියන්නේ. අනිත් ඒවා ඉතින් ආකෘති ගොඩක්නේ. ඔය එක එක ආකෘතියට යනවා. එච්චරයි. අර ටික තමයි බේස් එක. හරිද? අර ටික තමයි සිස්ටම් එක. අර ඔබ දැකලා තියෙනවද ඔය අර බීම හදනකොට ඔය එක එක තැන්වල අර පාරවල් ලයින් අර ආච්චිලා සීයලා ඔය නැන්දලා මාමලා ඔය දොඩම් බීම පැෂන් බීම එහෙම හදනවා දැකලා තියෙනවනේ. එතකොට ඒගොල්ලෝ මොකද කරන්නේ? පැෂන් ගෙඩි ටිකකුයි දොඩම් ගෙඩි ටිකකුයි ගේනවා. සරුවතුත් හදනවා. ඔක්කොම ගේනවා. හදන ඒවා ගේනවා. මොකද්ද කරන්නේ? සීනි දාලා ලුණු දාලා පදමට හදපු ඇල් වතුර එකකුත් අරන් එනවා. හරිද? ලොකු බාල්දියකට තනිකර ඇල් වතුර. හරිද? ඒකට සීනි දාලා ලුණු දාලා එහෙම හදාගෙන එනවා. ඊට පස්සේ අපි හිතමුකෝ අපි කියන අපි ඇඹුල් දොඩම් එකක් බොනවා. ඇඹුල් දොඩම් ගෙඩියක් මිරිකුවා. ගත්තා යුෂ ටික කෝප් එකකට දැම්මා. අර ජෝග්ුවෙන් ගත්ත වතුර එකක් දැම්මා. ඒකට සීනි දාලා ලුණු දාලා ඔක්කොම කළා තියෙනවා. කලවම් කරා දුන්නා. පැෂන් එකක් කිල්ලුවා පැෂන් ගෙඩිය කැපුවා. අට ටික ගත්තා. අර වතුර එකෙන් ගත්තා. සරුවත් එකක් කිල්ලුවත් එහෙමයි. ඊට පස්සේ අයිස් කැට ටිකක් දානවා. ගම් බිස්කුට් ටිකක් දානවා. එහෙනම් ඒ වගේ තමයි accounting වලත් මූලික දේවල් ටික එකයි. මේ පහ තමයි මූලික දේ. මේ පහත් එක්ක තමයි අනිත් හැම එකක්ම බැඳිලා තියෙන්නේ. හරිද? අනිත් ඒවා වෙනස් වෙන්නේ ගානෙන් ගානට ආකෘතිය වෙනස්. ඉච්චරයි. මුදල් පොත කියයි, බැංකු ගිණුම කියයි. ඔය මොනවා කිව්වත් මේ ටික තමයි තියෙන්නේ. හරිද? ඒ නිසා ඔබ මේ ටික හරියට ඉගෙන ගන්න. මොකද මම මේ කියන්නේ මම O level උගන්වන ගුරුවරයෙක් නෙවෙයි. හරිද? මම A level උගන්වනවා. A level තමයි මගේ ප්‍රධානම උගන්වන පන්ති. A level accounting. ඊළඟට chartered සීමා AAT ACCA මේ හැම එකකම අපි විවිධ ලෙවල් වල ඉගෙනීම කරන chartered corporate level උගන්වනවා. සීමා ෆවුන්ඩේෂන් කරනවා. AAT first second third තුනේම උගන්වනවා මම. හරිද? දැන් නම් ඒවත් මේ දැන් තියෙන මේ ටියුෂන් එකට බිසි වෙලා දැන් ගොඩක් ඒවා කරන්නේ නැහැ. නමුත් අපි මෑතක් වෙනකම් මම ඉගෙනීම කළා. හරිද? ඉතින් ඒ නිසා මම දන්නවා මේ විෂයේ තියෙන ඇත්තම ඇතුළාන්තයේ මේ ගිණුම් කරන විෂය. මේක තමයි මගේ විෂය. හරිද? මම ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මූල්‍ය ගණකාධිකරණය පිළිබඳ උපාධිධාරියෙක්. හරිද? ඒ නිසා අපි නිකන් අත උස්සලා කැම්පස් ගියේ නෑ. ලංකාවේ අයිලන්ඩ් රෑන්ක් දාලා টොප් 10 ගහලා අපි කැම්පස් ගියේ. හොඳේ. ඒ නිසා අපි මේ විෂයන් ගැනත් දන්නවා. වැඩ කරන්න ඕන විදිහක් දන්නවා. හරිද? ඒ වගේම මේකේ හරිම ක්‍රමයක් අපි දන්නවා. අපෙන් ඉගෙන ගත්ත ළමයි ලංකාවේ හැම කැම්පස් එකකම කළමනාකරන උපාධි හදාරලා මේ වෙනකොට කළමනාකරුවෝ වෙලක් ඉන්නවා. මගෙන් ඉගෙන ගත්ත ළමයි ලංකාවේ හැම විශ්වවිද්‍යාලයකටම ගිහිල්ලා තියෙනවා. මොකද මම A level උගන්වන ඊළඟ කැම්පස් එකේ ගිහින් සිලෙක්ට් වෙන්නේ. හරිද? ඒ වගේම මගෙන් ඉගෙනගෙන දැන් කළමනාකරුවෝ වෙච්ච ළමයි ඉන්නවා. ඔයගොල්ලෝ මගෙන් ওই පහුගිය කාලේ පන්ති වල සම්බන්ධ වුණා නම් දකින්න ඇති. මම කීප දෙනෙක්ව ගෙන්නුවා ලයිව් ක්ලාස් වලට. සමහර අය ඕස්ට්‍රේලියාවේ ඉඳන් ලයිව් ක්ලාස් වලට සම්බන්ධ වුණා. සමහර අය නිව්සීලන්ත වල ඉඳන් ලයිව් ක්ලාස් වලට සම්බන්ධ වුණා. ඒ අපි ඔක්කොම ගෝලියෝ. ඒගොල්ලෝ ඉගෙනගෙන කළමනාකරුවන්ගේ පැත්තෙන් ඉස්සරහට ගිහිල්ලා. ඒ නිසා කොමර්ස් කරන ඔබ ඉදිරියටත් කොමර්ස් තෝරා ගැනීමට බය වෙන්න එපා. ඔබට රස්සා තියෙනවා. A level කොමර්ස් කරත් ඔබට යන්න පාරවල් ඕන තරම් තියෙනවා. හරිද? අපි ඒවා ගැන පස්සේ දවසක කතා කරමු. හරි. එහෙනම් ඔබ මතක තියාගන්න මේ ගිණුම්කරණය කියන එක හැදෙන්නේ ප්‍රධාන අංග පහකින්. මොනවද අංග පහ? වත්කම්, වගකීම්, හිමිකම්, ආදායම්, වියදම්. ඒ අංග පහට කියනවා ගිණුම්කරණේ මූලිකාංග කියලා. මූලිකාංග. හරිනේ? හරි. හරි. බලන්න පළවෙනි මූලිකාංගය ගැන කතා කරමු. වත්කම්. පළවෙනි මූලිකාංගය ගැන කතා කරමු. වත්කම්. බලන්න වත්කම් කියන මූලිකාංගය. වත්කම්. අපි මෙයා ගැන නම් ඕන තරම් කතා කරලා තියෙනවා. මෙයා ගැන අපි පට්ට ගහලා තියෙනවා වත්කම. මම මෑතක දවසකත් කතා කළා. වත්කමක් කියන්නේ ව්‍යාපාරයක් සතුව තියෙන සම්පත්. අපි ව්‍යාපාරයක් කරනකොට ඒකට යොදා ගන්න, ඒකට භාවිතා කරන සම්පත්. ආයිත් කියමු. සරලව කියමු. අපි බිස්නස් කරනවානේ. ඒ බිස්නස් කරනකොට අපිට විවිධ සම්පත් ඕනේනේ. ඒවා තමයි වත්කම්. දැන් ඔයා හිතන්න ඔයා හෙට ඉඳන් බිස්නස් එකක් පටන් ගන්න යනවා. මොකක් හරි බිස්නස් එකක්. බුලත් පිට කඩයක් හරි වෙන්න පුළුවන්. නැත්නම් ඔන්ලයින් බිස්නස් එකක් වෙන්න පුළුවන්. මොකක් හරි ඔයා බිස්නස් එකක් කරන්න හෙට ඉඳන් පටන් ගන්න දැන් සූදානම් වෙලා ඉන්නේ. දැන් බිස්නස් ස්ටඩීස් ඉගෙන ගන්නවා.
හරිද? එතකොට ඔයා දැන් ඒ වගේම මාර ඉන්ටරෙස්ටිං මේ සබ්ජෙක්ට් එකට දැන් ඕගොල්ලන් YouTube පියලා YouTube කාලක් තියෙනවා. සමහරු YouTube එහෙම කාලා කොහොම දැන් දන්නවා දැන් මාර එඩියුකේටඩ් පොඩි ළමයි. ඕගොල්ලන් තාම චොටි ළමයිනේ. නමුත් ළමයි වුණාට අපේ කාලේ අපි ඕගොල්ලන්ගේ අතරයි ඇත්තම කතාව ගත්තොත් ඕගොල්ලන්ගේ වයසේදී අපේ දැනුමයි ඕගොල්ලන්ගේ දැනුමයි මාර වැඩි. ඕගොල්ලන් අපිට වඩා මාර දැනුමකින් යුක්තයි. මම හිතනවා ඒකට හේතුව මේ knowledge system එක. මේ දැනුම් අපි දැන් ජීවත් වෙන දැනුම් යුගයක knowledge ජීලා කියලා අපි කියනවා මේකට. දැනුම පදනම් කරගත් යුගයක්. තාක්ෂණයේ බේස් වෙච්ච යුගයක් අපි මේ ඉන්නේ. ඉතින් ඒකත් එක්ක ඕගොල්ලන් තාක්ෂණයත් එක්ක ගොඩක් සම්බන්ධයි. ජංගම දුරකථන අන්තර්ජාලය මේ ඕගොල්ලන් සමීපයි. ඉතින් ඒක නිසා ඕගොල්ලන් දැන් බලන්නකො මාර දේවල් ගැන දන්නවා. ඇත්තන අපි ඒ කාලේ දැනගෙන හිටියෙත් නෑ සමහර දේවල්. ඒවා පවා ඕගොල්ලන්ගේ වයසේ දේශපාලනය ගැනත් දන්නවා සමහර. දේශපාලනය ගැනත් දන්නවා. ආර්ථිකය ගැන දන්නවා. මේ තාක්ෂණය ගැන දන්නවා. හැමදේ ගැනම. ඉතින් ওই දැනුම හොඳ පැත්තකට යොමු කරගත්තොත් ගොඩ යනවා නිසකයෙන්ම. හරිද? තාක්ෂණයයි ওই දැනුමයි ওই සියලු දේ හරි පැත්තට යොමු කරොත් ඔබට කරන්න පුළුවන් දේ ඔබ කැමති දේ හඳුනා ගන්න පළවෙනි දේ කැමති දේ හැබැයි ඔබට කරන්න පුළුවන් දේ හඳුනාගෙන හරියට ගියොත් ගොඩ යනවා. ගොඩක් ළමයි මගෙන් අහනවා සර් මේ හොඳටම වැඩිම ඉල්ලුමක් තියෙන ડોක්ටර්ද ඉංජිනේරින්ද එහෙම කියලා. එහෙම නෑ. හැම එකාටම ඉල්ලුමක් තියෙනවා. කරන දේ හරියට කරහම හරියට කරනවා නම් ඔබ කෝකියෙක් වුණත් ඔබට හොඳ ඉල්ලුමක් තියෙනවා. කෝකිය කෑමුය එහෙම වුණත් ඉල්ලුමක්. ඉතින් දැන් නැද්ද ලෝකේ පට්ට සල්ලිකාර කෝකිය දැන් ලංකාවේ පබිලිස් ලක්ෂ ගණන් මාසෙට පඩි හොයන්නේ. ඊළඟට ඇඳුම් මහල ගොඩ ගිය මිනිස්සු ඇයි විල්ස් ඩිසයින් පට්ට සල්ලි හොයන්නේ. කරන දේ හරියට කරන්න අවංකව කවදා හරි පත්තු වෙනවම තමයි. හරියනවම තමයි. අවංකව හරියට කරනවා නම්. හරි මේ බලන්න දැන් ඔයා ඔන්න ව්‍යාපාරයක් කරන්න හිතාගෙන ඉන්නවා පුතේ. දැන් ඔයාට මේ ව්‍යාපාරය කරන්න සම්පත් ඕනේනේ මොනවද ඕනේ? ඔයාට ඉඩමක් ඕනේ. ඊළඟට ව්‍යාපාරය කරන්න ගොඩනැගිල්ලක් ඕනේ. දැන් ඔයාට මුදල් ඕනේ. මුදල් ඕනේ. ඉඩම් ඕනේ, ගොඩනැගිල්ලක් ඕනේ, ව්‍යාපාරය කරන්න මුදල් ඕනේ. ඇයි තොග කඩේට විකුණන්න බඩු තොග ඕනේ. ඊළඟට ඔයාට යන්ත්‍ර ඕනේ බහන්න නිපදවන්න. මේ බහන්න බෙදා හරින්න මෝටර රථ ඕනේ. නේ? ඊළඟට ව්‍යාපාරයේ මේවා අසුරන්න ලී බඩු ඕනේ. නේ? ඔයාට ඔක්කොම ගනුදෙනු පොත්වල වාර්තා කර ඉන්න බෑ. ඒ නිසා පරිගණක තියෙන්න ඕනේ. අන්න මෙන්න ඔයාට අවශ්‍ය දේවල්. ඉඩම් ගොඩනැගිලි යන්ත්‍ර මෝටර රථ ලී බඩු. හරිද මේ මොනවද මේ මැසේජ් ගහන්නේ? රාජි දුනිම් සර්. අපේ තියරි පන්ති ළමයි ක්විස් වෙදිලාද? හරි මේ බලන්න. ඉඩම් ගොඩනැගිලි මුදල් තොග හරිද? යන්ත්‍ර මෝටර රථ ලී බඩු. අපිට මෙන්න මේ වගේ ව්‍යාපාරයක් කරනකොට විවිධාකාර සම්පත් ඕන වෙනවා. මෙන්න මේ සම්පත් වලට අපි කියනවා කෙටියෙන් වත්කම් කියන. හරිද? දැන් ඔයා ව්‍යාපාරයක් කරන්න ගත්තා කියලා හිතනකො ඔන්ලයින් බිස්නස් එකක්. ඒත් බං අඩුම තරමේ කම්පියුටරයක් හරි ඕනේනේ. අතර සල්ලි ටිකක් ඕනේනේ. මොකටද? ඇයි ඩේටා කාඩ් එකක් දාගන්න, Wi-Fi බිල් එක ගෙවා ගන්න, ලයිට් බිල ගෙවා ගන්න. පොඩ සල්ලි ටිකක් ඕනේ, පරිගණකයක් ඕනේ. මේ ටික ඕනේනේ නේ. පරිගණකේ තියාගන්න මේසයක් ඕනේ. අන්න ඔයාට ව්‍යාපාරයක් කරන්න ඕනේ නම් ඒකට අවශ්‍ය වෙන සම්පත් වලට අපි කියනවා වත්කම් කියලා. ඔහොම තමයි කියන්නේ. හැබැයි වත්කම් ඔහොම නෙවෙයි අපි නිර්වචනය කරන්නේ. වත්කම් නිර්වචනය කරන්නේ මෙන්න මෙහෙමයි. පළවෙනි එක අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන අපි හිතමු මේක ලියමුකෝ අපි කෙටියෙන් අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් කියලා. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් කියලා ලියා ගන්නකො ලක්ෂණේ පළවෙනි ලක්ෂණේ ප්‍රතිඵලය. ලියන්න එපා මං අහගෙන ඉන්නකො. පළවෙනි එක අපි ගමු අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් කියලා. හරි. දෙවෙනි එක අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා ඒම. අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා ඒම. ඔන්න දෙවෙනි ලක්ෂණය වත්කමක. තුන්වෙනි එක ව්‍යාපාරයට පාලනය කළ හැකි වීම. ඔන්න අහගන්න. දැන් මේ ලක්ෂණ තුනත් එක්ක මම ඔයාලට නිර්වචනය ගොඩනගලා දෙනවා. හරි අහගන්න.
අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක්. ඒ කියන්නේ පුතේ වත්කමක් වෙන්න නම් අපි අරගෙන ඉවර වෙන්න ඕනේ. අපි අරගෙන ඉවර නැති අනාගතයේදී ගන්න හිතන් ඉන්නේව වත්කම් නෙවෙයි. තාත්තා ඔයාට කියනවා උඹ විභාගේ පාස් වෙයන් ඔබට හොඳ iPhone එකක් අරන් දෙනවා කියලා තාත්තා දැන් කියලා තියෙනවා. තාම අරන් දීලා නැහනේ. එන වත්කමක් නෙවෙයි. වත්කමක් කියන්නේ අපි අරගෙන තියෙන අපි සතුව තියෙන දේවල් වලට. මේ වෙනකොටත් අපි අරගෙන තියෙනවා නම් ඒක වත්කමක්. ඒකයි අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් නේ. එහෙනම් අනාගතයේදී ගන්න හිතන් ඉන්න මං අනාගතයේ කවදා හරි ගන්නවා හෙලිකොප්ටරයක්. ඒක වත්කමක් වෙනවද දැම්ම? අනේ නෑ. ඇයි? තාම අරගෙන නෑනේ. අනාගතයේ ගන්න ඉන්නේවා පුතේ වත්කම් වෙන්නේ නෑ. ඒවා ගත්තට පස්සේ වත්කම් වෙනවා. දැම්ම වත්කම් නෙවෙයි. වත්කමක් වෙන්න පළවෙනිම ලක්ෂණය වෙන්න ඕනේ අරගෙන ඉවර වෙන්න ඕනේ. පැහැදිලිනේ? දෙවෙනි ලක්ෂණය. අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා එන්න ඕනේ. පුතේ වත්කම් වලින් ප්‍රතිලාභ ව්‍යාපාරයට එනවා. ඒ කිව්වෙස ඒ කියන්නේ බං අපි වත්කම් පාවිච්චි කරනකොට ඒකෙන් මුදල් වගේ වෙන සමාන දේවල් අපේ ව්‍යාපාරයට එනවා. දැන් බලන්න යන්ත්‍රය අපිට පුළුවන් බහඬ නිපදවලා විකුණන්න. යන්ත්‍රෙන් බහඬ නිපදවලා වික්කහම සල්ලි එනවා. වාහනයක් නම් කුලියට දෙන්න පුළුවන්. හයර් එකක් දුවන්න පුළුවන්. ප්‍රවාහන කටයුතු වලට යොදා ගන්න පුළුවන්. ප්‍රතිලාභ ලබන්න පුළුවන්. ගොඩනැගිල්ලක් නම් ව්‍යාපාරයට පාවිච්චි කරන්න පුළුවන්. නැත්තම් රෙන්ට් එකට දෙන්න පුළුවන්. බද්දට දෙන්න පුළුවන්. දීලා සල්ලි හොයා ගන්න පුළුවන්. එහෙනම් මතක තියාගන්න හොඳට මතක තියාගන්න වත්කම් වලින් ව්‍යාපාරයට ප්‍රතිලාභ එනවා කියලා. එහෙනම් සර්ට කියන්න වත්කම් වැඩි වෙන එකද හොඳ අඩු වෙන එකද? වත්කම් වැඩි වෙන එකද හොඳ අඩු වෙන එකද? වැඩි වෙන එක හොඳයි. ඉතින් වත්කම් වලින් බම් ප්‍රතිලාභෙන්නේ ව්‍යාපාරයට නම් වත්කම් වැඩි වෙන එක හොඳයිනේ නේ. වැඩි වෙන තරමට ප්‍රතිලාභ වැඩි. හරි. ඔබ දන්නවා දැන්. හරිද? එහෙනම් අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා එම. ඕකේනේ. හරි. නියමයි. අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා එම කියන්නේ වත්කම් නිසා ප්‍රතිලාභ ව්‍යාපාරයට ලැබෙනවා. දැන් මේ බෝඩ් එක මම පාවිච්චි කරලා ළමයින්ට උගන්වලා මම සල්ලි හොයනවා. මේ කැමරාව පරිගණකයේ මේ බිල්ඩිම එහෙමයි. නේ? ඊළඟට මට ඕන නම් මේවා විකුණලා සල්ලි කරගන්නත් පුළුවන්. පස්සේ වික්කහම සල්ලිත් ලැබෙනවා. හරිද? එහෙනම් වත්කම් කියලා කියන්නේ අපිට ප්‍රතිලාභ ගලාගෙන එනවා. තුන්වෙනි එක පාලනය කරන්න පුළුවන්. මොකද්ද සර් පාලනය කරනවා කියන්නේ? පාලනය කරනවා කියන්නේ ඒ වත්කම සම්බන්ධ සියලු තීරණ අපි ගන්න. ඒ වත්කම සම්බන්ධ හැම තීරණයක්ම අපි ගන්නවා නම් අපි කියනවා පාලනය. මේ වහලට ගහන්නේ සීඩ්ද, තහඩුද, උළු කැටද මම තීරණය කරන්නේ. මේ බෝඩ් එක මේ පැත්තට හයි කරනවද? මේක හරහට හයි කරනවද? මම තීරණය කරන්නේ. මගේ වාහනේට 92 පෙට්‍රල් ගහනවද? 95 පෙට්‍රල් ගහනවද? මම තීරණය කරන්නේ. ඒ වගේම මම දැකලා තියෙනවා සමහර වාහනවල එක එක වාක්‍ය ගහනවනේ. මමත් ගහගෙන සමහර ත්‍රිවිල් වල ගහලා තියෙනවා. ලිඳ මගේ නම් මා ලිඳේ නම් කාටවත්යි වේදනා. මම ගහනවා වල මගේ නම් මා වලේ නම් කාටවත්යි වේදනා. කවුරුත් අයියෝ වල කැතයිනේ. වෙන වචනයක් දාමුද? නෑ මට ඕන එක මම හරිද? පුතේ පාලනය කරනවා කියන්නේ අන්න ඒකයි. හරිද? පාලනය කරනවා කියලා කියන්නේ අපිට ඕන විදිහට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ තීරණ ගන්න පුළුවන්. ඔයාට පුළුවන් නම් ඔහොම ඉඳලා මැසේජ් එකක් දාලා මැට්ටෝ මොකද කරන්නේ? මැට්ටා කෑවද? හරිද? එහෙම සමහර අය පාලනය කරනවා. දැන්ටම පාලන අයිතිය අරගෙන තියෙන අය ඉන්නවා. ඒක ඇත්තට හොඳ දෙයක් නෙවෙයි. නමුත් එහෙම අපි ළමයි අපි කොච්චර එපා කිව්වත් උන් ඒක කරනවා. හරිද? එතකොට ඔහොම ඉඳලා මැසේජ් එකක් දාලා පාලනය කරනවා. ඔයා දැන් යන්න. ඔයා නාන්න මමත් නානවා. එහෙම කියලා මැසේජ් දාලා පාලනය කර බලන්නකො. එහෙනම් ඒ කියන්නේ වත්කමක්. ළඟ තියෙන්න ඕනේ. වත්කමක් වෙන්න ළඟ තියෙන්න ඕනේ. හරිද? වත්කමක් වෙන්න ළඟ තියෙන්න ඕනේ. සමහර අය හිතන් ඉන්නේ වත්කම් කියන්නේ ළඟ තියෙන ඒවට මඟුල. එහෙම නැහැ. හරිද? වත්කමක් වෙන්න පුතේ ළඟ තියෙන්න ඕනේ. පුළුවන් වෙන්න ඕනේ මොකද්ද? පාලනය කරන්න. වෙන කෙනෙක් ගාව තිබුණත් වෙන තැනක තිබුණත් ඔයා නම් පාලනය කරන්නේ. ඔයා පාලනය කරනවා නම් ඒක ඔයාගේ වත්කමක්. හොඳට මතක තියාගන්න. එහෙනම් සරලවම කිව්වොත් බං වත්කම් කියන්නේ මොකක්ද? අපි අරගෙන තියෙන අපිට පාලනය කරන්න පුළුවන් අපිට ප්‍රතිලාභ ගෙනත් දෙන දේවල්. ආයෙත් බලහන් අපි අරගෙන තියෙන
අපිට පාලනය කරන්න පුළුවන් අපිට ප්‍රතිලාභ ලැබෙන දේවල්. ආයි කියමුද? අපි අරගෙන තියෙන අපිට පාලනය කරන්න පුළුවන් අපිට ප්‍රතිලාභ ලැබෙන දේවල් වලට කියනවා වත්කම් කියලා. පැහැදිලිද හොඳට? වත්කමක ලක්ෂණ තුන පැහැදිලිද? නිර්වචනය හදාගන්න පුළුවන් ලේසියෙන්ම. හරිද? පුතේ අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇතිවන මේ බලන්න අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇතිවන ඒ කියන්නේ අරගෙන තියෙන අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා එන ඒ කියන්නේ අපිට ප්‍රතිලාභ ලැබෙන තුන්වෙනි එක ව්‍යාපාරයට පාලනය කළ හැකි සම්පත් අපිට පාලනය කරන්න පුළුවන් දේවල් වත්කම්. හරි මහන්සි ලියාගමු. බොමුද සීතල වතුර වීදුරුවක්. ලියාගන්න. වත්කම් වල නිර්වචනය. වත්කම් වල නිර්වචනය ලියාගන්න. ලියාගන්නට අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන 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 ළමෙක් මගෙන් අහනවා ඇයි සර් හැම පන්තිවලම ඔන්ලයින් කරනකොට ටික වෙලාවක් යනකොට ළමයි අඩු වෙන්නේ කියලා. දැන් අපේ පන්ති දන්නේ හැම පන්තිම අඩු වෙනවනේ. ළමෙක් මැසේජ් එකක් දාලා අහනවා. ඒකට හේතුව මොකක්ද දන්නවද? හැමෝම නිවන් යන්නේ නැහනේ බං. දැන් බලහන්කො හැමෝම බුදු වෙනවද කියහන්කො. දැන් බණක් අහන්න ගියාම හැමෝම බුදු වෙනවද? බුදුහාමුදුරුවෝ ගාවට ගියාම හැමෝම බුදු වුණාද? නෑ බුදුහාමුදුරුවෝ බුදු වුණා. සමහර අය අනාගාමී වුණා, රහත් වුණා, සකෘර්දගාමී වුණා, අනාගාමී වුණා. එක එක තැන් වලට ගියානේ නේ. ඒ වගේ තමයි. ඒ තමන් ඒන පතාගෙන ආපු විදිහක් තියෙනවා. ඒ මට්ටම් වලදී යනවා. හරිද? මේකේ රෙකෝඩ් එක දෙනවද? ඇයි බිස්නස් එකක් කරන්නද? රෙකෝඩ් එක දැන් මේ ඔයා ඉන්නවනේ පන්තියේ. හරිද? ඔයා පන්තියේ ඉන්නවනේ. හෙට උදේ තියෙනවා 11 වසරයට රක්ෂණයේ පාඩම මුල ඉඳන් උගන්වනවා. 11 වසරයට රක්ෂණයේ පාඩම කරන මුල සිට පන්තියේ උදේ 6:30ට කැමති අය එන්න. අපි නිකම්ම රක්ෂණය උගන්වන්නේ නැහැ. දන්නවනේ ඉතින්. අපි පාඩමක් උගන්වන්න ගත්තොත් ආයි නිකන් මේ පොතේ තියෙන එක කියලා ආයි රක්ෂණය කියන්නේ මේකයි රයන්න අල්කයන්න ෂයන්න නයන්න රක්ෂණය එක තමයි එහෙම අපි උගන්වන්නේ නැහැ. හරිද? ඔයාලට පැට්‍රිකලිත් එක රක්ෂණය හරියට සුපිරියට මිගර ගන්න ඕන නම් හෙට උදේ 6:00 වෙන ලින්ක් එක ගහනවා group වලට රැට. හරිද? හැරිලා ඉන්න උදේ මාන්දර 6:00 පන්තිය තියෙනවා. 6:00 පහු වෙලා මැසේජ් දාන්න එපා ලින්ක් එක group වලට ගහන රැට. හරි. බලන්න. හරි බලන්න. ඔයා ලියාගත්තද අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා එන අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා එන අනාගත ආර්ථික ප්‍රතිලාභ ගලා එන අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා එන ව්‍යාපාරයට පාලනය කළ හැකි සම්පත් ව්‍යාපාරයට පාලනය කළ හැකි සම්පත් වත්කම් වේ. ලියාගන්න. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා එන ව්‍යාපාරයට පාලනය කළ හැකි සම්පත් වත්කම් වේ. ව්‍යාපාරයට පාලනය කළ හැකි සම්පත් වත්කම් වේ. වාහනයක් ඉතින් වාහනයක් නෙවෙයි මිනිස්සෙක්නේ මොකද කියන්නේ වාහනයක් රෙන්ට් එකට ගත්තොත් ඒක වත්කමක් වෙනවද නැහැ වාහනයක් රෙන්ට් එකට ගත්තාම වත්කමක් වෙන්නේ නැහැ
හැබැයි අපි ලීස් එකට ගත්තොත් ලීසින් දාලා ෆිනෑන්ස් දාලා අපි ගන්නවනේ. එතකොට වත්කමක්. එතකොට වත්කමක් අපිනේ පාලනය කරන්නේ. දැන් ඔයගොල්ලන් රෙන්ට් එකට ගන්නවා කියන්නේ ඔය කාර් සේල් එකකින් ට්‍රිප් එකක් යන්න දවස් 10කට 15කට හරි නැත්නම් ඔය ටුවරිසම් නැත්නම් අපි කියන විදේශිකෙක් ෆොරින් කෙනෙක් විදේශිකෙක් රටින් ඉඳන් ආවහම මාසයක් විතර ලංකාවේ ඉන්නවනේ. සල්ලි දීලා වාහනයක් කරන් වැඩක් නැහැ නේ බං. ඇත්ත කතාව. ටික දවසයිනේ පාවිච්චි කරන්න උන් කරන්නේ රෙන්ට් එකට ගන්න. සුද්දෝ. අපි කියන්නේ සුද්දෝ කියලා. අවුන් රටින් ඉඳන් ආවහම ලංකාවේ පදින්න ටික දවසක් ඉන්නකම් වාහනයක් ගන්න රෙන්ට් එකට. නේ? එතකොට වාහනය ඒක වත්කමක් නෙවෙයි. හැබැයි මම වාහනයක් ගන්න ෆිනෑන්ස් එකක් දාලා ටිකක් ගෙවලා ඉතුරු ටික ටික ගෙවන්න. ඒක වත්කමක්. ඒක වත්කමක්. ලීස් කරලා ගත්තොත් වත්කමක්. හරිද? ඒක වත්කමක්. හරි. ලියාගත්ත නේද? හරිනේ. වත්කමක නිර්වචනය හරිනේ. ලක්ෂණ ටික ලියාගන්න. හරි. ලියාගන්න. වත්කමක ලක්ෂණ. දැන් නායකති නායහිමි පැහැදිලි කරන්නකෝ. ආයෙක මම වත්කම වලදී පැහැදිලි කරා. නායකති නායහිමිද ඉස්සරහට හම්බ වෙන්න. හරි කලබල වෙන්න එපා. ලියා ගන්න වත්කමක ලක්ෂණ කියලා පළවෙනි එක. ලියා ගන්න වත්කමක ලක්ෂණ කියලා පළවෙනි එක. වත්කමක ලක්ෂණ කියලා පළවෙනි එක ලියන්න. 1 අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් වීම. අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් වීම. එක ලියන්න අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් වීම. එක ලියන්න අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් වීම. දෙක අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා ඒම. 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 අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා යන. සර් මිහිඳු හාමුදුරුවෝ ඉර්දිය ලංකාවට වැඩිය නම් බණ්ඩුක උපාසක කොහොමද ආවේ? ඒක ඉතින් අර මේ අපේ බුද්ධ ආගම ගන්න හාමුදුරු කෙනෙක් ඉන්නවා. කවුද මේ මට මතක නැහැ නම් ඔය ළමෙක් කියන බලන්න. කවුද මයි ගයිඩස් එකේ බුද්ධ ආගම ගන්න හාමුදුරු? ප්‍රසිද්ධ කෙනෙක් සුබෝධ හාමුදුරු. අන්න මේ අසුදම්ම ඒ සුදම්ම හාමුදුරන්ගේ ලින්ක් එකක් දෙන්නේ ළමයට. එතකොට බන්දි තියෙන ඒලාට අහන්න පුළුවන්. මම කොමර්ස් නේ පුතේ කරා. හරි. හරි. මේ බලන්න. බලන්න අහගන්න. වත්කමක දෙවෙනි ලක්ෂණ ලිව්වද? අනාගත ආර්ථික ප්‍රතිලාභ ව්‍යාපාරයට ගලා ඒම. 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 තුන්වෙනි එක ව්‍යාපාරය විසින් පාලනය කිරීම. බලන්න ව්‍යාපාරය විසින් මොකක් කරේ වෙලා හරි බලන්න
හරි බලන්න. හරි ආගන්න. ඊළඟට අපි කතා කරනවා වත්කම් වර්ග කිරීම. එතනින් වැඩි අවසාන වෙනවා වත්කම් වර්ග කිරීම. පුතේ 10ට තියෙනවා විද්‍යාවස්සගේ පන්තිය, ගීතාංශගේ පන්තිය 10ට තියෙනවා කිව්වා. ඒකට සම්බන්ධ වෙන්න මොකද්ද පාඩම නම් කියලා දන්නේ නැහැ. හරිද? විද්‍යාව පාඩමක් තමයි කොහොම හරි උගන්වන්නේ. වත්කම් වර්ග කිරීම. පුතේ වත්කම් වර්ග කරන්න පුළුවන් ජංගම වත්කම් සහ ජංගම නොවන වත්කම් කියලා. ජංගම වත්කම් ජංගම නොවන වත්කම්. පුතේ වත්කම් ජංගම නොවන කියලා අපි කොහොමද බෙදන්නේ? මේකෙන් ඉවරයි. මේ කොටස සාකච්ඡා කරලා ඊට පස්සේ ඉවරයි. වත්කම් ජංගම නොවන කියලා වර්ග කරනවානේ. එතකොට අපි භාවිතා කරන පදනම මොකක්ද? මොකද්ද මේ වර්ග කරන්න හේතුව? ව්‍යාපාරය තුල පවතින කාලය. වත්කමක් පවතින කාලය. වත්කමක් පවතින කාලය. වත්කමක් ව්‍යාපාරය තුල පවතින කාලය. වත්කමක් ව්‍යාපාරය තුල පවතින කාලය අවුරුද්දට වඩා අඩු නම් ඒක මොන වත්කමක්ද? වත්කමක් ව්‍යාපාරය තුල පවතින කාලය අවුරුද්දට වඩා අඩු නම් හරියට ටයිප් කරන එක ළමයි ටයිප් කරලා ජංගිම කියලා. ජංගිම නෙවෙයි ජංගම. ජංගම වත්කමක්. වත්කමක් ව්‍යාපාරය තුල පවතින කාලය අවුරුද්දට වඩා අඩු නම් අපි ඒකට කියනවා පුතේ ජංගම වත්කමක් කියලා. ජංගම වත්කමක්. එතකොට වත්කමක් ව්‍යාපාරය ඇතුලේ අවුරුදු ගාණක් තියෙනවා නම් ඒක ජංගම නොවන. අවුරුද්දට වඩා වැඩි නම් දැන් 10 වසරේ ළමයින්ට බලා ගන්න පුළුවන්. ආපු දවසේ ඉඳන් සර් මේ බෝඩ් එකේමයි උගන්වන්නේ. දැන් අවුරුද්දකටත් කිට්ටුයි. කලිනුත් මේ බෝඩ් එකේ උගන්වන්නේ නැත්තේ. එහෙනම් මේක ජංගම නොවන වත්කමක් මේ බෝඩ් එක. පුතේ යම් කිසි වත්කමක් ව්‍යාපාරය ඇතුලේ පවතින්නේ අවුරුද්දට වඩා අඩු කාලයක් නම් ඒක ජංගම. ඊට වඩා වැඩි කාලයක් නම් ජංගම නොවන. එතකොට අහගන්න. එතකොට ඇයි අවුරුද්දක් ඇතුලේ මොකද වෙන්නේ? දැන් ජංගම වත්කම් අපි කියවනේ අවුරුද්දට වඩා අඩුයි කියලා. අවුරුද්දට අඩුයි කියලා. ඇයි අවුරුද්දක් ඇතුලේ මොකද්ද වෙන්නේ ජංගම වත්කම් වලට? අපි එක්කෝ එක විකුණනවා. එක්කෝ මුදල් කරගන්නවා. එහෙම නැත්නම් අපි ඒක පාවිච්චි කළ ඉවර කරනවා. මොකද්ද? එක්කෝ අපි විකුණනවා. අවුරුද්දක් යනකොට විකුණනවා. නැත්නම් අපි මුදල් කරගන්නවා. එහෙම නැත්නම් පාවිච්චි කරලා ඉවර වෙනවා. එහෙනම් අවුරුද්දක් ඇතුලේ එක්කෝ විකුණන, එක්කෝ මුදල් කරගන්න, එක්කෝ පාවිච්චි කරලා අවසාන වන වත්කම් අපි කියනවා ජංගම වත්කම්. අපි කියනවා ජංගම වත්කම්. එහෙනම් ජංගම වත්කමක් කියන්නේ වර්ෂයකට වඩා අඩු කාලයක් ව්‍යාපාරය තුල පවතින වත්කම්. ආයෙත් අහන්න වර්ෂයකට වඩා අඩු කාලයක් ව්‍යාපාරය තුල පවතින වත්කම්. අපි ඒවට කියනවා ජංගම වත්කම්. ඉතින් සර් අපේ තාත්තගේ කඩේ රුපියල් 1000 කොලයක් තියෙනවනේ තාමත් තාත්තා ඒක අවුරුදු ගාණක් තිස්සේ තියාගෙන ඉන්නවනේ. ඒවා ඉතින් අසාමාන්‍ය තත්ත්වයන්නේ. ඉතින් සර් අපේ සුදුබණ්ඩ මාමගේ කඩේ 17 එකක් තියෙනවා දැන් අවුරුදු 3ක් විතර. විකුණේ නෑනේ. ඒක ඉතින් එතකොට ජංගම නොවනද? නෑ. ඒවා අසාමාන්‍ය. අපි මේ කතා කරන්නේ සාමාන්‍ය තත්ත්වයක් තුල. සාමාන්‍ය ව්‍යාපාර කටයුතු වලදී හරිද? සාමාන්‍ය ව්‍යාපාර කටයුතු වලදී එක්ක විකුණන, එක්ක මුදල් කරගන්න, එක්ක පාවිච්චි කළ අවසාන වෙන වත්කම් ජංගම වත්කම්. ජංගම වත්කම් ව්‍යාපාරය ඇතුලේ තියෙන්නේ අවුරුද්දට වඩා අඩු කාලයක්. ජංගම නොවන වත්කම් ව්‍යාපාරය ඇතුලේ අවුරුද්දට වඩා වැඩි කාලයක් තියෙනවා. අවුරුද්දට වඩා වැඩි කාලයක්. හරි ටක් ගාලා ලියාගමු. වත්කම් වර්ග කිරීම කියලා ලියලා දෙපැත්තට බෙදලා දාගත්තත් කමක් නැහැ. ටියුට් එක තියෙන අය ටියුට් එකේ ලියාගන්න. print out තරම් තියෙනවා නම් ලියා ගන්න පුළුවන්. මම සම්පූර්ණ ටියුට් එකම දාලා තියෙනවා. හොඳේ. හරි ලියා ගන්න. ජංගම වත්කම් කියලා ලියන්න. ජංගම වත්කම් කියන එක යටතේ ලියා ගන්න. වර්ෂයකට වඩා අඩු කාලයක් ව්‍යාපාරය තුල පවතින වත්කම්. වර්ෂයකට වඩා අඩු කාලයක් ව්‍යාපාරය තුල පවතින වත්කම්.
වර්ෂයකට වඩා අඩු කාලයක් ව්‍යාපාරය තුල පවතිනවත්කම් වර්ෂයකට වඩා අඩු කාලයක් ව්‍යාපාරය තුල පවතිනවත්කම් ජංගමවත්කම් වේ වර්ෂයකට වඩා අඩු කාලයක් ව්‍යාපාරය තුල පවතිනවත්කම් ජංගමවත්කම් වේ වර්ෂයකට වඩා අඩු කාලයක් ව්‍යාපාරය තුල පවතිනවත්කම් ජංගමවත්කම් වේ ලියා ගන්න එක යටතේ එතනම ලියා ගන්න හොඳ එතනම ලියා ගන්න එනම් වර්ෂයක් තුල එනම් වර්ෂයක් තුල විකිණීම කමා වර්ෂයක් තුල විකිණීම කමා මුදල් කර ගැනීම එනම් වර්ෂයක් තුල විකිණීම කමා මුදල් කර ගැනීම හෝ පාවිච්චිය සිදු කරන වත්කම් වේ එනම් වර්ෂයක් තුල විකිණීම කමා මුදල් කර ගැනීම හෝ පාවිච්චි කිරීම සිදු කරන වත්කම් වේ මං කිව්වා ජංගම වත්කම් කියන්නේ වර්ෂයකට වඩා අඩු කාලයක් ව්‍යාපාරය තුල පවතින වත්කම් ජංගම වත්කම් වේ අයිත් කියමු වර්ෂයකට වඩා අඩු කාලයක් ව්‍යාපාරය තුල පවතින වත්කම් ජංගම වත්කම් වේ හරි ඊට පස්සේ මං කිව්වා එනම් වර්ෂයක් තුල විකිණීම මුදල් බවට පත් කර ගැනීම හෝ පාවිච්චි කිරීම සිදු කරන වත්කම් ජංගම වත්කම් වේ උදාහරණ ලියා ගන්න තොගය කියන්නේ කඩේ විකුණන්න තියෙන බඩු තොගය කියන්නේ කඩේක විකුණන්න තියෙන බඩු සිල්ලර බඩු කඩේක නම් සිල්ලර බඩු විදුලි උපකරණ විකුණන ව්‍යාපාරයක විදුලි උපකරණ සිංගර් රබන්ස් වගේ ඊළඟට ඔඩෙල් එක නොලිමිට් එක වගේ ඇඳුම් විකුණන ව්‍යාපාරයක නම් ඇඳුම් රෙදි ඒව තමයි තොගය කියන්නේ ඊළඟට වී ගවඩාවක නම් වී සාල් නේ ඊළඟට අපි හිතමු හાર્ඩ්වෙයාර් එක නම් මේ විකුණන්න තියෙන කම්බි එක ඇන වර්ග සිමෙන්ති ඔය තියෙනවනේ විකුණන ගොඩක් ඒවා එහෙනම් විකිණීම සඳහා තබාගෙන තියෙන ද්‍රව්‍ය අපි කියනවා තොග කියලා විකිණීම සඳහා තබාගෙන ඇති ද්‍රව්‍ය තොගේ ඒක ජංගම වත්කම අවුරුද්දක් ඇතුළේ විකුණලා දානවා ඊළඟට ණය ගැතියෝ පුතේ ණය ගැතියෝ කියන්නේ උන් අපිට ගැති වෙලා ඉන්නෝ ඇයි උන්ගෙන් අපිට සල්ලි එන්න තියෙනවනේ අපි උන්ට කලින් ණයට බඩු විකුණලා තියෙනවා අපි ණයට බඩු වික්ක නිසා උන්ගෙන් දැන් අපිට සල්ලි ලැබෙන්න ඕනේ නිසා උන් ගැති වෙලා ඉන්නේ අපිට උන් අපිට සම්පතක් ඔය එකෙක් මලොත් අපිට පාඩුයි ඔය ණය ගැතිය මරණොත් එම අපිට පාඩුයි අපේ සම්පතක් වත්කමක් ණය ගැතියෝ කියන්නේ ජංගම වත්කමක් ඉක්මනටම සල්ලි ගන්න පුළුවන් ඒ නිසා ලියා ගන්න ණය ගැතියෝ කියන්නේ අපිට සල්ලි දෙන්න ඉන්න අය සල්ලෝ හිතා ගන්න අපිට සල්ලි දෙන්න ඉන්න අය ඒ මොකටද අපිට දෙන්නේ කලින් අපෙන් ණයට බඩු අරන් තියෙනවා ඒකයි අපේ කඩෙන් ණයට බඩු ගත්තා දැන් අපිට සල්ලි දෙන්න ඉන්නවා ණය ගැතියෝ හරි ඊළඟට ණය හිමියෝ කියන්නේ සෝරි සමායි ණය හිමියෝ ජංගම වත්කම් ළමෙක් ණය හිමියෝ කියලා කියන්නේ කිව්වනේ ණය හිමියෝ කියන ඔගේ අනිත් පැත්ත ගෙවන්න තියෙන එක අපිට ඩක් නැදේ ණය ගැතියෝ අපේ වත්කම ඊළඟට මුදල් ඔය ලාච්චුවේ තියෙන සල්ලි කාසිනෝට්ටු ඒවා ජංගම වත්කම් මුදල් ලියන් මුදල් ජංගම වත්කම් මුදල් ලියන්න මුදල් ජංගම වත්කම් වල මුදල් කියලා ලියන්න බැංකු මුදලුත් ලියන්න පුළුවන් බැංකු මුදල් බැංක් account එකේ තියෙන සල්ලි අපේ බැංකු ගිණුමේ තියෙන සල්ලි බැංක් account එකේ තියෙන මුදල් බැංකු මුදල් ජංගම වත්කමක් බැංක් account එකේ තියෙන මුදල් ජංගම වත්කමක්
හරි මේ බලන්න ඊළඟට තව එකක් ලියා ගන්න ලැබිය යුතු ආදායම්. මේක 11 වසරේදී තමයි හොඳටම කියලා දෙන්නේ. ලැබිය යුතු ආදායම්. අපිට ලැබෙන්න තියෙන ආදායම් සහ කලින් ගෙවූ වියදම්. අපි වියදමක් කලින් ගෙවුවොත් ඒකත් ජංගම වත්කමක්. ලැබිය යුතු ආදායම් කලින් ගෙවූ වියදම්. ස්ථාවර තන්පතු ගන්න බෑ. ඒක ජංගම නොවන. ලැබිය යුතු ආදායම් කලින් ගෙවූ වියදම්. හරි. එහෙනම් ඔන්න ජංගම වත්කම් හරි. ජංගම වත්කම් කියන්නේ අවුරුද්දට වඩා අඩු කාලයක් අපේ ව්‍යාපාරයේ තියෙන වත්කම්. ඒක අවුරුද්දට වඩා අඩුයි අපි ගාව තියෙන්නේ. එක්ක අපි විකුණනවා, එක්ක සල්ලි කරගන්නවා, එක්ක පාවිච්චි කරලා ඉවර කරනවා. ලියා ගන්න ජංගම නොවන වත්කම්. ලියා ගන්න ජංගම නොවන වත්කම්. යම් වත්කමක් වර්ෂයකට වඩා වැඩි කාලයක් යම් වත්කමක් වර්ෂයකට වඩා වැඩි කාලයක් යම් වත්කමක් වර්ෂයකට වඩා වැඩි කාලයක් ව්‍යාපාරයේ තුල පවතී නම් යම් වත්කමක් වර්ෂයකට වඩා වැඩි කාලයක් ව්‍යාපාරයේ තුල පවතී නම් යම් වත්කමක් වර්ෂයකට වඩා වැඩි කාලයක් ව්‍යාපාරයේ තුල පවතී නම් යම් වත්කමක් වර්ෂයකට වඩා වැඩි කාලයක් ව්‍යාපාරයේ තුල පවතී නම් යම් වත්කමක් වර්ෂයකට වඩා වැඩි කාලයක් ව්‍යාපාරයේ තුල පවතී නම් එම වත්කම ජංගම නොවන වත්කමක් ලෙස හැඳින්වේ. එම වත්කම ජංගම නොවන වත්කමක් ලෙස හැඳින්වේ. එම වත්කම ජංගම නොවන වත්කමක් ලෙස හැඳින්වේ. හරි. එතනටම ලියා ගන්න මෙම ජංගම නොවන වත්කම් ව්‍යාපාර කටයුතු සඳහා මෙම ජංගම නොවන වත්කම් ව්‍යාපාර කටයුතු සඳහා පාවිච්චි කිරීමේ අරමුණින් මිලදී ගනු ලබයි. මෙම ජංගම නොවන වත්කම් ව්‍යාපාර කටයුතු සඳහා පාවිච්චි කිරීමේ අරමුණින් මිලදී ගනු ලබයි. මෙම ජංගම නොවන වත්කම් ව්‍යාපාර කටයුතු සඳහා පාවිච්චි කිරීමේ අරමුණින් මිලදී ගනු ලබයි. ඒ කියන්නේ විකුණන්න නෙවෙයි ගන්නෙ. මේ ජංගම නොවනේව ගන්න විකුණන්න නෙවෙයි පාවිච්චියට. කඩේට ගන්නවා ලී මේසයක්, පරිගණකයක්, බහඬ බෙදා හරින්න මෝටර රථයක් විකුණන්න නෙවෙයි පාවිච්චියට. ඒකයි කියන්නේ. ඒ හින්දා අවුරුදු ගාණක් අපි ගාව තියෙනවා. උදාහරණ ලියන ඉඩම්. ව්‍යාපාරයේ ඉඩම්. ඇයි ව්‍යාපාර ගොඩනැගිල්ල? ව්‍යාපාරයේ කරගෙන ව්‍යාපාර ගොඩනැගිලි ඉඩම් ගොඩනැගිලි ඉඩම් ගොඩනැගිලි යන්ත්‍ර ආයත් කියන්නේ මොකද්ද? යම් වත්කමක් ව්‍යාපාරයේ තුල පවතින කාලය වර්ෂයකට වඩා වැඩි නම් එවැනි වත්කම් ජංගම නොවන වත්කම් වේ. මෙම ජංගම නොවන වත්කම් ව්‍යාපාරයේ පාවිච්චි කිරීමේ අරමුණින් මිලදී ගනු ලබයි. ව්‍යාපාර කටයුතු සඳහා පාවිච්චි කිරීමේ අරමුණින් මිලදී ගනු ලබයි. මෙම ජංගම නොවන වත්කම් ව්‍යාපාර කටයුතු සඳහා පාවිච්චි කිරීමේ අරමුණින් මිලදී ගනු ලබයි. හරිද? ඉඩම් ගොඩනැගිලි රථවාහන නැත්නම් මෝටර රථ කියලා කිව්වොත් රථවාහන කියන්නේ මෝටර රථ. හරි. යන්ත්‍ර ලී බඩ කියලා කියන්න එපා. ලී බඩු පරිගණක මෙන්න පට්ට වැදගත් දෙකක්. ආයෝජන මේ සමහර අය හිතන් ඉන්නවා ආයෝජන කියන්නේ ආදායමක් කියලා. පිස්සු. ආයෝජන ආදායමක් නෙමෙයි. ආයෝජන ජංගම නොවන වත්කමක්. ආයෝජන ජංගම නොවන වත්කමක්. ඊළඟ එක ස්ථාවර තැන්පතු. හරි. ටියුට් එකේ පොඩි අභ්‍යාසයක් තියෙනවා ඔයගොල්ලෝ එක ගෙදරදී කරන්න. අදට මම පන්තිය ක්ලොස් ඩවුන් කරනවා. හරිද? එහෙනම් අපි නැවතත් ඊළඟ දවසේදී ආයෙත් මේ වගේ සුන්දර ගිණුම් කරන කොටසකින් අපි නැවත හමු වෙමු. ආයෝජනයක් කියන්නේ පුතේ අපි කොහේ හරි මුදල් ටිකක් යොදවන දිගු කාලයකට අනාගතයේදී පොලියක් ගන්න ඔය කොටස් වෙනද පොලේ සල්ලි දානවා වගේ දේවල් ඉඩම් මිලදී ගන්නව වෙන්නත් පුළුවන්. ආයෝජනය.
හරි. එහෙනම් හැමෝටම ස්තුතියි සහභාගී වුණාට. හරිද? එහෙනම් අපි නැවත තියෙන දවසේ හම්බෙමු. ඔයගොල්ලෝ අපේ නොමිලේ group වලට සම්බන්ධ වෙලා ඉන්න free group වලට ළමයින්ට share කරන්න, දැනුවත් කරන්න, යාළුවෝට කියලා දෙන්න. හරිද? උන්ටත් උදව් වෙන්න, ඉගෙන ගන්න. හරිද? එහෙනම් අපි ඊළඟ දවසේදී හම්බෙමු. හැමෝටම ආයුබෝවන්. උස්සන්නයි. තෙරුවන් සරණයි. හොඳටම වැඩේ කරගත්තානේ නේ? හරි.